හොඳයි good afternoon සියලු දෙනාටම සුබ මධ්‍යහ්නයක් නැත්නම් පැහැදිලිද මගේ voice එක මාව ඇහෙනවද? පැහැදිලි නේද? හොඳයි ඔබට මම screen එක වෙනම දීලා තියෙනවා. මම කතා කරන ස්ථානය වෙනම ලබා දීලා තියෙනවා. screen එක වෙනම ලබා දුන්න වඩාත්ම පැහැදිලිතාවයක් උදෙසා ඒ නිසා ඔබ screen එක මුල් කරගන්න ඔබ display කරගන්න screen එක මාවත් මේ ස්ක්‍රීන් එක මුල් කරගන්න. ඒ අතරතුර ඔබට පැත්තකින් මාවත් දිස් වේවි ඔබගේ ස්ක්‍රීන් එක තුල. හොඳයි අපි කවුරුත් දන්නවා දැන් මේ මාස 11 වන දින එහෙමනම් ලබන සතියේ හැම දිනාටම යෙදিলা තියෙනවා JQ Compulsory English subject එකේ විභාගය 11 වෙනිදා යෙදিলা තියෙනවා. දැන් මුලින්ම ටයිම් ටේබල් එක ලබා දීලා තිබ්බේ 2018 වසර දක්වා පමණයි. 2018 අයදුම් කරුවන් සඳහා පමණයි මුලින්ම දැනුම් දීම කරලා තිබුණේ. නමුත් පසුව දැනුම් දීම කරලා තිබ්බා අපිට 2018 විතරක්ම නෙමෙයි repeat exams තියෙන අයටත් විභාගය පවත්වනවා කියන වග දැනුම් දීලා තිබ්බා. ඒතර හදිස්සියෙම පිළියෙල කිරීමක් කීප දෙනෙක්ම අපෙන් කතා කරලා නිතර ඇහුවා repeat exam උත් මේකම වැටෙයිද එහෙමත් නැත්නම් repeat exams තවත් පහුවේද කියන කතාව අපෙන් ගොඩක් අය ඇහුවා. නමුත් 2018 repeat exams 2018 සාමාන්‍ය exam එකත් සමගම repeat exam එකත් මේ වෙද්දී එදිලා තියෙනවා. යනවා 2014 2015 2017 අවුරුදු වලත් repeat අයට මෙම 11 වෙනිදා තමන් විභාගය ලියන්න සිද්ධ වෙනවා. බොහෝ දුරට ඔබට ලැබෙන පේපරය පොදු පේපරයක් වෙන්න පුළුවන් 2016 ඒ වගේම 2014 15 සහ 17 අයටත් 2018 පේපරේම ලැබෙන්න තියෙන ඉඩ ප්‍රවණතාවය වැඩි. මම එකෙන් අදහස් කළේ හොඳයි මට පේපර් එක ලබා ගන්න ස්ක්‍රීන් එකට තත්පර කීපයක කාලයක් ලබා දෙන්න.
හොඳයි. හරි. දැන් අපි 2018 විභාගය සඳහා පන්ති කිහිපයක් පැවැත්වුවා. ඒ වගේම රිපීට් විභාගය සඳහා දේශන කිහිපයක් අපි පවත්වාගෙන ආවා. මේ හැමදෙනාම මෙම 11 වෙනිදා උදෑසන තමන්ගේ විභාගයට JQ කම්පාසන ඉංග්‍රීසි 1005 සඳහා මුහුණ දෙනවා. මුලින්ම 2018 සමාජිකයන් පමණක් ලියාපදිංචි සිදුවුම් පමණක් සම්බන්ධ වෙන වගේ දැනුම් දුන්නා. මේ වෙද්දී රිපීට් එක්සෑම් මෙම දිනෙන් පවත්වන්න තීරණය කරලා දැන් මම හිතනවා ඔබ සියල්ල දැනුවත් වෙලා ඉන්නවා කියලා. මෙම විභාගයේදී තාමත්ම සීමිත කාල ප්‍රමාණයක් අපිට ඉතුරු වෙලා තියෙනවා. අපි මේ මොහොතේ ඉන්නේ දෙසැම්බර් මාස 4 වන දින. ඒතර 11 වෙනිදා විභාගය පවත්වන්නේ. මෙම දින කිහිපය මූලික කරගෙන විශේෂ සම්මන්ත්‍රණ මාලාවක් අපි සූදානම් කරා. ඒ සම්මන්ත්‍රණ මාලාවේ අද පළමු දවස. ඒ වගේම මෙහි දෙවන දේශන සහ තෙවන දේශන සහ ඉදිරි දේශන පිළිබඳව අපි ටයිම් ටේබල් එකක් ඔබට ලබා දී නැති මෙම දේශන අතරතුරත් පැහැදිලි කිරීම අතරතුරත් Zoom එකට ඔබට දැනුවත් කිරීම අපි කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම මම ඔබට පැහැදිලි කිරීමක් කරන්නම් මොන ස්වරූපයේ පේපර් එකක්ද ඔබට මෙම 11 වෙනිදා ලියන්න තියෙන්නේ කියන එක පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් කරලා ඉන්නම්. මොකද මේක පේපර් ගැන අවබෝධය තියන අය ඇති. මම හිතන්නේ අලුත්ම අය ඉන්නවා. මීට පෙර අපේ පන්ති සමග සම්බන්ධ නොවන විශාල ප්‍රමාණයක් අලුත්ම අය ඉන්නවා. ඒ නිසා මම පේපර් එක මොන වගේ වෙයිද ඔබට මොන වගේ පේපර් එකක් 11 වෙනිදා ලැබෙයිද කියන එක පිළිබඳ පොඩි අදහසක් ගෙනෙන්නම්. අලුත්ම අය නිසා මම පොඩි හැඳින්වීමක් කරොත් මම ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි අධ්‍යනාංශයේ ආචාර්යවරයෙක් මම දිල්ෂාන් මුතුකුමාරන. නමුත් ඔබට මේ එන පේපර් එක හා මම සම්බන්ධ නැහැ. මම බාහිරින් ඔබට මේ පේපර් එක සඳහා සහයෝගයක් ලෙස මේ සෙමිනාර්ස් කිහිපය පවත්වන්නේ. අපි සාමාන්‍ය පන්ති මීට පෙර පවත්වාගෙන ආවා. ඒ අනුව හදිස්සියෙම මෙම 11 විභාගයේ යෙදීමත් සමගම අපි සම්මන්ත්‍රණ කිහිපයක් ආරම්භ කරලා තියෙනවා. ඔබ වෙනුවෙන් සම්මන්ත්‍රණ පිළිබඳව මම දැනුවත් කරන්නම්. දැන් බලන්න මේ 2016 පේපර් එකක් ඔබට මේ දීලා තියෙනවා. ඒතර 2016 දී මේ ලියන ප්‍රශ්න කිහිපයක් මේකදී ඔබට හම්බ වෙනවා. මේකදී කියනවා describe your home using about 150 words කියලා. මම තාමත් කෙටියෙන් තරමක ස්පීඩ් එකකින් යනවා. ඔබට පොඩි අවබෝධයක් පමණයි මෙතෙන් ලබා දෙන්න උත්සාහ කරන්නේ. ඔබගේ නිවස විස්තර කරන්න වචන 150ක් මූලික කරගෙන කියන එක තමයි මෙතන අදහස් කරන්නේ. ඊළඟට කියනවා write a small paragraph describing what you did last year. කෙටි ඡේදයක් ලියන්න ඔබ ගිය සතියේ කරපු දේ මූලික කරගෙන කියලා එතන ප්‍රකාශ කරනවා. ඊළඟට කියනවා explain what you will do in 2017. ඒක 2017 දැන් මේ 2016 පේපර් එකේ දෙනවා 2017 ඔබ කරන්න බලාපොරොත්තු වෙන දේ ලියන්න කියලා. මේකෙදි මම ඔබට අදහසක් ගේන්නේ මෙන්න මේ කොටස් ටික පිළිබඳව. බලන්න මේ පළවෙනි එකට ලකුණු 10ක් ඔබට තියෙනවා. දෙවෙනි එකටත් ලකුණු 10ක් ඔබට ලැබෙනවා සහ තුන්වෙනි එකටත් ඔබට ලකුණු 10ක ප්‍රමාණයක් ලැබෙනවා. දැන් මෙතෙන්දී ලකුණු 30ක්. දැන් ඔබ දන්නවා රිපීට් අයට නම් A පාසස් වලට යන්න හැකියාවක් නැහැ. රිපීට් අයට යන්න පුළුවන්. උපරිම පාසස් එක තමයි C+ කියන තැන. එතනින් එහා යන්න බෑ. යම් හේතුවක් මත ඔබ විභාගෙ ලියන්නේ නැතුව මෙඩිකල් ඉදිරිපත් කරපු කෙනෙක් නම් ඔබට ඉහළම සාමාර්ථයකට යන්න පුළුවන්. ඒ වගේම මේ ෆස්ට් ටයිම් ලියන අයට කිසිදු ගැටලුවක් නැහැ. ඔබට ඔබගේ ඉහළම ලකුණකට මේ ඔස්සේ යන්න පුළුවන්කම තියෙනවා. කොහොම වෙතත් අපි හැමෝම දැනුවත් කම්පාසන ඉංග්‍රීසි එක පාස් වුණේ නැත්නම් අපිට උපාධිය ලබා ගන්න හැකියාවක් නැහැ. අපි කවර හෝ අවස්ථාවක මේ උපාධිය ලබා ගැනීමට පෙර කම්පාසන ඉංග්‍රීසි එක පාස් වෙන්න ඕන. දැන් මෙතෙන්දී මේ අහලා තියෙන අදහස් අනුව මෙතනින් පළමුවෙන්ම අහලා තියෙන එක නිවස පිළිබඳ විස්තර කරන අවස්ථාව වර්තමාන කාලයක් මුල් කරගෙන ඔබ ඡේදයක් වශයෙන් ලියන්න සිද්ධ වෙනවා. ඒ වගේම what you did last year කියන එක අතීත කාල මුල් කරගෙන ඔබ ඒක ලියන්න සිද්ධ වෙනවා. ඒ වගේම මෙතන 2017 කරන්න ඉන්න දේ. ඒ කියන්නේ 2016 පේපර් එකනේ. ඒතර 17 කියන්නේ අනාගතයක්. අද අතීතයක් වුණා. ඒතර මෙතෙන්දී එහෙනම් ඔබට අනාගතේ මේ ඡේදය ලියන්න සිද්ධ වෙනවා. ඒතර මේකේ අංක 1ට බලලා තියෙන්නේ කාල ભેදය පිළිබඳ ඔබ දැනුවත් ඒ නිවැරදි කාලයට ගැලපෙන ඔබට ඡේද ලියා ගන්න උනන්දස තමයි මේ පේපර් එකේ මේ ප්‍රශ්න කිහිපයකදී ඔබට බලලා තියෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් නම් පින්තූරයක් ආවොත් ඒක ඔබට කිසිම ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. ඒ වගේම මේ කම්පවුන්ඩ් සෙන්ටෙන්ස් දීලා තියෙනවා. කන්ජන්ක්ෂන් එකක් කර මම ස්පීඩ් එකෙන් පොඩි අදහසක් ඔබට දෙගෙන යන්නේ. ඒ නිසා කලබල වෙන්න එපා. ස්පීඩ් වැඩි කියලා හිතන්න එපා. මම මේ
දල වශයෙන් අවබෝධයක් වෙන්නේ ඔබට එන පේපර් එක මොන වගේ එකක් වෙන්න පුළුවන්ද කියන එක පිළිබඳ. මේ වගේ වාක්‍ය දෙක බැගින් දීලා මේ වාක්‍ය දෙක තනි වාක්‍යයක් බවට සම්බන්ධ කරගන්න අපිට දීලා තියෙනවා. ඒතර මේක අපි conjunction කියන භාවිතය මුල් කරගෙන තමයි මේ වාක්‍ය ඒකාබද්ධ කිරීම එහෙම නැත්නම් මේ වාක්‍ය සම්බන්ධ කිරීම සිද්ධ වෙන්නේ. ඒ වගේම මෙතනත් අපිට දීලා තියෙනවා ඒ වගේම තර්කයක් relative clauses මෙන්න මේ who කියන which කියන that කියන whom කියන whose කියන අවස්ථාව මූලික කරගෙන වාක්‍ය සම්බන්ධ කරන්න තමයි අපිට මෙතෙන්දී සිද්ධ වෙන්නේ. එතන who which වගේ අවස්ථා භාවිතය පිළිබඳ අපි දැනගන්න ඕන. මෙතනදී WH form විදියටත් මේව භාවිතා වෙනවා. නමුත් මෙතන මේ කියන්නේ WH form වශයෙන් නෙමේ මෙතන කියන්නේ relative clauses එකක් විදියට which එක කොහොමද that එක කොහොමද භාවිතා කරන්නේ කියන අදහස තමයි මෙතන ඉදිරිපත් කරලා තියෙන්නේ. ඊළඟට මෙතනදී අපිට වාක්‍ය සම්බන්ධ කරන්න දීලා තියෙනවා. මේක කෙලින්ම conjunction දීලා because, after, before, although, near which මේ වගේ so that මේ වගේ අවස්ථා දීලා වාක්‍ය සම්බන්ධ කරන්න කියලා මෙතනදී දීලා තියෙනවා. මේක repeat paper එකක් පසුගිය අවුරුද්දක ආවා. ඉන්පසු මේ කොලම්බෝ කියන එක සම්බන්ධයෙන් පැසේජ් එකක් එහෙම නැත්නම් පැරග්‍රාෆ් කිහිපයක් දීලා තියෙනවා. ඒ යටතේ අපිට ප්‍රශ්න කිහිපයක් තියෙනවා උත්තර ලියන්න. ඒතකොට ඡේද ඔස්සේ උත්තර ලියන්නත් අපිට සිද්ධ වෙනවා. ඒ වගේම time to die මේ යන කාලේ හරි කියන අදහස යටතේ පොඩ්ඩක් පුංචි ඡේදයක් මේක ටිකක් ලිටරේචර් පාර්ට් එකට බර ඡේදයක් පුංචි පැරග්‍රාෆ් එකක් දීලා තියෙනවා. ඒක ඔස්සේ අපිට ප්‍රශ්න කිහිපයක් යොමු කරලා තියෙනවා. ඒ ප්‍රශ්න වලට උත්තර ලබා දෙන විදියට. ඒ වගේම නැවතත් රයිටින් එකක් ඇවිල්ලා තියෙනවා. essay එකක් වචන 200යි කාරණා 3ක් තියෙනවා. favorite person එහෙම නැත්නම් hometown එහෙම නැත්නම් television. ඒතර මේ ටික මුල් කරගෙන ලියන්න ඇවිල්ලා තියෙනවා. ඒතර දැන් හැබැයි මේ 2018ම අය හිතන්න එපා හරි පේපර් එක මරු අපිටත් එන්නේ මෙහෙම එකක් කියලා. 2018 අයට මේ පේපර් එක මෙහෙමම එන්නේ නැහැ. මේක ඇත්තටම මේ රිපීට් පේපර් එකක්. රිපීට් වෙච්ච අයට දීපු වෙනමම පේපර් එකක් තමයි මේ තියෙන්නේ. නමුත් මෙවර මම හිතන විදිහට සහ අපි දන්න තරමින් කොමන් පේපර් එකක් ඔබට ලැබෙයි. රිපීට් පේපර් එකක් වෙනම එන්නේ නැහැ. අර 18 අය ලියන ඒ පේපර් එකම ඔබට ලැබෙයි. ඒ නිසා ඔබට ලැබෙන පේපර් එක මම මේ පෙන්නපු පේපර් එක තරම් සරල පේපර් එකක් වෙන්නේ නැහැ. මීට වඩා ඇඩ්වාන්ස් මීට වඩා සංකීර්ණ පේපර් එකක් හම්බ වෙන්නේ. ඒ කියන්නේ 2017 අය ලියන පේපර් එකටම තමයි ඔබටත් ලියන්න සිද්ධ වෙන්නේ. නැතුව රිපීට් කියලා වෙනම සරල පේපර් එකක් එන්නේ නැහැ. මම එවැනි ආකෘතියේ පේපර් එකකුත් අපිට පෙන්නන්න. ඕක තමයි සාමාන්‍ය රිපීට් පේපර් එකේ ඇවිල්ලා තියෙන්නේ 2016 නේද? 16 අවුරුද්ද. ඒකල අපි බලමු පොඩි තවත් පේපර් එකක්. සාමාන්‍යයෙන් මෙන්න මේ ආකෘතිය ඔබට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා කෙලින්. මෙන්න මේ ආකෘතියේ පේපර් එකක් මට මිනිත්තුවක් විතර දෙන්න පේපර් එක ඔබට ලබා දෙන්න. ඔබට විවිධ ප්‍රශ්න ඇති අහන්න ගැටලු ඇති. මම ඒවට අවස්ථාව දෙන්නම්. අපිට වැඩි දුරට කතා කරන තරම් කාල වේලාවක් ඉතුරු වෙලා නැහැ. අපිට දීර්ඝව වැඩ ටික ඉක්මනින්ම කරගෙන යන තත්ත්වයක් තමයි උදා වෙලා තියෙන්නේ. මේක 2019 ඒක කොහොමද බලනවා. මම 2017 පේපරේ ඔබට පෙන්නන්න බලාපොරොත්තු වෙන්නේ. 17ඉනිත්තුක කාලයක් තමයි දෙන්න.
හරි. ඔබට දැන් පේනවා ස්ක්‍රීන් එකේ 2017 පේපර් එක. 2017 මම හිතන්නේ ගොඩාක් අය මේ පේපර් එක තමයි මීට පෙර ලියන්නේ නැත්තේ. ගොඩාක් දෙනා මේක ලියන්නේ නැත්තේ. රිපීට් වෙන්නත් ඇත්තේ ගොඩාක් අය මේ පේපර් එකත් එක්ක. මීට සාපේක්ෂ පේපරයක් ඔබට ලැබෙයි. දැන් බලන්න මේ ජපුරු යුනිවර්සිටි එකේ Human Beings and Social Science art faculty මෙතෙන්දී external කියලා තියෙනවා, new syllabus එක තියෙනවා. දැන් මෙතන all syllabus එකේ අයත් කිහිප දෙනෙක් ඉන්නවා මම දන්නවා. ඒ අය කලබල වෙන්න එපා. මීට සාපේක්ෂව තමයි ඔබට එන පේපර් එක ලැබෙන්නේ. ඒතර 2017 නොවැම්බර් මේක කියලා තියෙනවා. Compulsory English 2005. මේක 3 hours පැය 3ක පේපර් එකක්. ඉතින් දැන් ඔබට හම්බ වෙන්නේ පැය 3කම පේපර් එකක්. මේක තමයි මම දකින ඔබට ලැබෙන ස්ටාච් එක. ඔබට ලැබෙන ආකෘතිය මේකට 90%ක්ම 10%ක වෙනසක් වෙන්න පුළුවන්. හැබැයි 90%ක්ම මීටම සාපේක්ෂව මේකටම ගැලපෙන පේපර් එකක් ඔබට ලැබෙයි. මේකෙදි කියනවා answer all questions in the paper itself. It necessary attach additional paper. සියලුම ප්‍රශ්න වලට මේකෙම උත්තර ලියන්න අත්‍යවශ්‍යයි නම් විතරක් අමතර කඩදාසි ටිකක් මේකට එකතු කරන්න. ඒ කියන්නේ මේකේ තමයි උත්තර ලියන්නේ. ඔබට බාහිර කොළවල උත්තර ලියලා පේපර් එකේ ගෙදර අරන් එන්න බෑ. ඔබ දන්නවා අනිත් සබ්ජෙක්ට් වල නම් ඔබට දැන් ඔබ දැනට කරන අනිත් සබ්ජෙක්ට් මොනවා හරි ඇතිනේ වෙනත් විෂයන්. මේවැයි පේපර් එක ඔබට නිවසට අරන් එන්න පුළුවන්. ඔබ ලියන්නේ වෙනම ආන්සර් ෂීට් එකේ තමයි ලියන්නේ. නමුත් මේක හිම බෑ. මේ පේපර් එකේ උත්තර ලියන්න ඕන. මේ පේපර් එක ගෙදර අරන් එන්න ඔබට හැකියාවක් ලැබෙන්නේ අනිවාර්යයෙන්ම ඔබ මේ පේපර් එක බාර දෙන්නත් ඕන. ඉතින් මතක් කරන දෙයක් නෑ මේ ඉන්ඩෙක්ස් නම්බර එහෙම හරියට ලියා ගන්න ඒව පාඩම් කරන් යන්න. විභාගයේ පළමු දවසේ 11 වෙනිදා එදාට අවශ්‍ය රෙකෝඩ් බුක් එක ඔබගේ යුනිවර්සිටි ID එක මේ සියල්ල ඔබගේ අතතිව විභාගෙට යන්න. බලන්න මේකේ ග්‍රැමර් වලට ලකුණු 20ක් දීලා තියෙනවා. ග්‍රැමර් වලදී නිපාත මූලික කරගෙන පොඩි අදහසක් විතරක් ගන්න. මම මේ පේපරේ සාකච්ඡා කරනව නෙමෙයි. ඔබට එන ආකෘතිය ඔබ මොහුන දිය යුතු පේපරය මොන වගේද කියන එක පිළිබඳව පොඩි අදහසක් ගන්න. නිපාත මුල් කරගෙන හිස්තැන් පෙරවීමේ ප්‍රශ්නයක් ඔබට දීලා තියෙනවා. ඒතර නිපාත මෙතන දීලා තියෙනවා 6ක්, හිස්තැන් තියෙනවා 5ක්, වැඩිපුර නිපාතයකුත් තියෙනවා. ඒක මුල් කරන් අපිට උත්තර ටික දාන්න තියෙන ලකුණු 5ක ප්‍රශ්නයක්. ඉතින් මේ 5 මෙහෙම්මම රඳව ගන්න පුළුවන්. එකක්වත් මිස් වෙන්නේ නැතුව මම මේක මේ සෙමිනාර් දවස්වල කරලා දෙන්නම්. දැන් ඒ වගේම මතක් කරන්න ඕනේ මගේ පන්ති වලට මීට කලින් ආපු නැති අයත් ඇති. ගැටලුවක් නැහැ. ආපු අයත් ඇති. පන්ති ඇවිල්ලා අවසන් කරගත්තු අයත් පන්ති අවසන් කරපු අයත් මෙතන ඇති. ඒ නිසා මේ සෙමිනාර්ස් කියලා කියන එකෙන් මම අදහස් කරන්නේ මේ සෙමිනාර් දවස් 5 තුල ඔබට මුල සිට අග දක්වා මම කරනවා. මුල සිට අග දක්වා. ඒ නිසා අලුත්ම කෙනෙක් ඉන්නවනම් දැන් පේපර් එක ගැන අවබෝධයක් නැතිම කෙනෙක්, පේපර් එකට ලියා ගන්න බැරිම කෙනෙක්, පේපර් එක කියවන්න අමාරු කෙනෙක් ඉන්නවනම් ඒ අයට සාධාරණයක් වෙන විදිහට මුල ඉඳලා මම මේකදී දින 5 තුල කරන්නේ. එතකොට මේක සැලැස්ම තමයි අද දවස තුල මම ඔබව විභාගෙට අවශ්‍ය පසුතලය හදනවා. ඔබට පාඩම් කරන්න අවශ්‍ය දැනුම මම දෙනවා. මොකද ඔබ යම් කිසි ප්‍රමාණයක් වැඩි වෙන මේ A4 sheet එක දෙපැත්ත වගේ ප්‍රමාණයක් ඔබ පාඩම් කරගන්න ඕන. ඒ දැනුම සහ අවශ්‍ය තීරි දැනුම මම අද දවස් තුල දෙනවා. ඒතකොට ඒක මම ඒක දෙන්න පෙර තමයි මේ පේපර් එක මෙන්න මේ වගේ මෙහෙම එකක් ලියන්න අපිට මේ වගේ දැනුමක් අවශ්‍යයි කියන එක ඔබට පැහැදිලි කිරීම කරන්න. මම මේ කියාගෙන යන එක ස්පීඩ් වගේ දකින්න එපා. මේ ටිකක් ස්පීඩ් යනවා. නමුත් මේ උගන්නන්න දැන් මම මේ අවශ්‍ය විදිහට ස්ලෝ එකේ යන්නම්. දැනට මේ ඔබට යම් ස්පීඩ් එකකින් පැහැදිලි කිරීමක් මම මේ කරගෙන යන්නේ. ඊළඟට මම මේ පේපර් ඔබට කෙලින්ම ඩිස්කස් කරනවා. පේපර් කෙලින්ම ඩිස්කස් කරනවා. දැන් සමහරක් වෙලාවට අද දවස් තුල මේ මීටින් එකට කිහිප දෙනෙක් හරියන්නේ නැති. දැන් පේපර් එක අරගෙන පේපර් එක සාකච්ඡා කරයි කියන අපේක්ෂාවෙන්. නමුත් මම මෙහෙම පෞද්ගලික අදහසක් දකිනවා. මේ පේපර් එක නම් මේ පේපර් එක සාකච්ඡා කරන්න ඔබ මේ සෙමිනාර් එකට එනවට වඩා ඔබට මේක සාකච්ඡා කරන්න නම් මේකට කවුරු හරි දන්න කෙනෙක් ගාවට ගියා නම් උත්තර ටික අරන් මේක ලියාගෙන උත්තර ටික පාඩම් කරගන්න පුළුවන්. ඒක නේද ඇත්ත කතාව. එහෙම වුණාට ඔබට මේ 11 වෙනි දෙන පේපර් එක ලියන්න පුළුවන් වේද? නිකන් සාධාරණව බුද්ධිමත් හිතලා බැලුවොත් එහෙම වුණොත් ඔබට 11 වෙනි දෙන පේපර් එක ලියන්න පුළුවන් වේද? මම හිතන්නේ නම් බැරි. මට තිබ්බ මේකට ඔබට උත්තර ටික මෙන්න සාමාන්‍ය මගේ සෙමිනාර් එක කියන්නේ වෙනත්ම එකක්. ඔබ අදහස් කරනවා ඇති වෙනම විදියක්. සෙමිනාර් කෙනකින් අදහස් කළේ පේපර් සාකච්ඡා කිරීම විතරක් නෙමෙයි තීරය සමග පේපර් එක මේකට ඔබ හුරු කරවන්න ඕන. නැතු මම ඔබගේ මුදලුත් අරගෙන වෙනම පැය ගානක් ඔබව මීටින් එකකටත් අරගෙන මම මේ පේපර් එක අරන් මෙන්න මේක උත්තරේ මේක මෙන්න මේකට මෙහෙමයි ලියන්නේ මේකට මෙහෙමයි ලියන්නේ රචනාව මෙහෙමයි ලියුම මෙහෙමයි කියලා මම එහෙම ලිව්වා කියලා ඔබ බලන් ඉන්නවා විතරයි.
එතකොට දැනුම තියෙන කෙනා ඒක අල්ල ගන්න. පුළුවන් කෙනා අල්ල ගන්න. ඇත්තට මේ ඒක අල්ල ගන්න මට්ටමේ දැනුම තියෙන කෙනෙක් නම් පන්තිට එන්න ඕනෙත් නෑ. එයාට පෞද්ගලික විදිහට කරගන්න පුළුවන්. නමුත් මෙතන ඉන්නේ බහුතරය රිපීට් වෙච්ච අය. ඒ වගේම 18 රිපීට් නොවි ලියන බලාපොරොත්තු වෙන ඉන්න අයත් ඉන්නවා. එතකොට මේ රිපීට් වෙච්ච කෙනෙක්ට එහෙම ක්ෂණික දැනුමක් නැහැ කියලා මම හිතනවා. එහෙම තියෙන අයත් ඇති. මම හිතනවා එයාට මම නිකම් මේ උත්තර ටික දුන්න පළියට මේක ගොඩ දා ගන්න පුළුවන් ප්‍රායෝගික දැනුමක් නැතුව ඇති. පන්ති ආපු අය ගැන මේ කියන්නේ පන්ති ආපු අයට දැන් ඒක හරිය දැන් ගැටලුවක් නැහැ. ඒ නිසා මම මෙතෙන්දී උත්සාහ කරනවා මේකෙදි පේපර් එක ලියන්න අවශ්‍ය පසුතලය ඔබ හදන්න. එතකොට මම දවස් දෙකක විතර කාලයක් ගන්නවා අද සහ හෙට දවසෙන් එක හවස් වෙලාව වෙන් කරනවා පේපරේ මුහුණ දෙන ස්වභාවය පිළිබඳව පේපර් එක ලියන්න ඕන විදිය ඒකට අවශ්‍ය ප්‍රායෝගික දැනුම ඒකට අවශ්‍ය වචන දැනුම වචනවල මීනින් ඒ කියන්නේ ඒකේ අර්ථය මේ දේවල් ලබා දෙන්න මම දින දෙකක විතර කාලයක් ගන්නවා. ඉන් පස්සේ මම මෙවැනි ප්‍රශ්න අපිට කරවනවා. මේ පේපර් ආකෘති ප්‍රශ්න අපිට කරවනවා. දැන් මේ අද මේ දැන් ඩිස්ප්ලේ කරලා තියෙන පසුගිය පේපර් එක 2017. ඉතින් මේ වගේ පේපර්ස් ටික මම අපිට කරවනවා. මේක මම ලියන්න උරු කරනවා. නැතුව මේ සෙමින එක කියලා කියන්නේ පේපර් එක අරන් උත්තර සාකච්ඡා කරන සෙමින එක නෙමෙයි. එහෙම අසාර්ථකයි. එහෙම පන්තියකට ගියා කියලා ඔබට ලැබෙන ප්‍රයෝජනයක් නැති වෙයි. ඒ නිසා මම මෙතන ඔබට මේක ලියන්න හුරු කරවනවා. මේ ප්‍රශ්නේ තේරුම් ගන්න හුරු කරවනවා. ප්‍රශ්නෙට මුහුණ දෙන ස්වභාවය හුරු කරනවා. ප්‍රශ්න දැන් වචන තේරුම් ගන්න නැති අය ප්‍රශ්න කියවලා තේරුම් ගන්න බැරි අය ඒව මෙතන හුරු කරවනවා. ඒක දින 5 තුල ওই සිද්ධිය වෙනවා. ඒ විතරක් නෙමෙයි මම ඔබට වෙනමම පේපර් එකක් එවනවා පසුගිය ප්‍රශ්න දාලා සම්පූර්ණ පසුගිය පාස් පේපර්ස් දාලා වෙන පේපර් එකක් එවනවා. ඒතර ඒක ඔබ පුළුවන් වෙලාවක ටයිමින් එකට පේපර් එක ලියන්න. ඒක මම අවසාන දවසේ කියන්නේ එන සිකුරාදා මේ සතියේ එන සිකුරාදා දින අමතර ටයිම් එකක් ඒක මම තාම දීලා නැහැ. අමතර ටයිම් එකක් දාලා වැඩිපුර එකක් මම කියන්නේ දාලා ඒකත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එදිනට ඔබ මම එවන පේපර් එක ලියලා පුරු වෙන්න ඕන. එදාට බලමු ඔබ ගන්න ලකුණු මට්ටම. ඒතර අපි ඉන්න ලෙවල් එක. අපි විභාගයේ ගන්න පුළුවන් මට්ටම. අපිට තීරණයක් ගන්න පුළුවන්. ඒතර සිකුරාදා එක ලියලා සාකච්ඡා කරාම සෙනසුරාදා ඔබ ගිහිල්ලා මට මතකද සෙනසුරාදා 3:11 විභාගයේ ලියන. ඒතර අරකට සාපේක්ෂ එකක් ඔබට පුළුවන් අනිවාර්යයෙන්ම විභාගයට මුහුණ දෙන්න. හරි? ඔය ටික තමයි මූලික වශයෙන් මතක් කරගන්න තියෙන්නේ. හරි. දැන් මෙන්න නිපාත සම්බන්ධයෙන් ප්‍රශ්නය. ඊළඟට තියෙනවා pronoun සම්බන්ධයෙන්. හරි ලේසි මේව. නමුත් ඔබ මේ පේපර් එක රිපීට් වෙච්ච අය මම දන්නවා මෙතන 50%ක්වත් නැති. මේ 2017 රිපීට් කරගත්තු අය. බලන්න මෙතන he එක, you එක, you එක ඔය වගේ pronouns සර්වනාම දීලා තිනවා. ඒකෙන් ලකුණු 5ක් රඳව ගන්න අපිට පුළුවන්කම තියෙනවා. හරිම සරලයි. මම ඒවා ටිකට කියලා දෙන්න. දැන් මේක ඇත්තම කතාව ඔබ විශ්වාස කරනවා ඇති. මම හිතන්නේ විද්‍යාර්ථයෙක් උපාධියක් ගන්න අපේක්ෂා කරන කෙනෙක් විදිහට මම හිතනවා ඔබ විශ්වාස කරනවා ඇති කියලා. මේකට මම දරබිඩි ගාලා උත්තර ටික දාලා මෙන්න මෙහෙම එකට මේක දෙකට මේක තුනට මේක හතරට මේක පහට මේක කියලා කිව්වට මගේ පන්ති ආපු අය අල්ලගනි. මගේ පන්ති ආපු නැති මූලික අවබෝධයක් නැති කෙනෙක්ට ඒතර එකට ඒක උනාට එකට ඒක උනේ ඇයි කියන එක තේරෙන්නේ නැහැ නේද? ඒ නිසා එයා මේකේ තීරය දැනගන්නත් ඕන. අන්න ඒ තීරි ටික තමයි මම කිව්වේ දවස් දෙකකින් මම කෙටි ක්‍රම ඔස්සේ ආවරණය කිරීමක් කරන. ඒතර කාටවත් ගැටලුවක් වෙන්නේ නැහැ. හැමෝටම බැලන්ස් එකේ මේක කරගෙන යන්න පුළුවන් වෙනවා. රිපීට් හැමෝම මම පාස් කරන එක පාස් කරනවා. ඒක ස්ථිරව කියන්නේ අලුත්ම අය ඔබ බය වෙන්න දෙයක් නැහැ. මේ දින 5 තුල ඔබ මම පේපර් එකට සූදානම් කරනවා. ඒක අපි පන්ති ආපු අය දන්නවා. ඒ අය නම් දැන් බහුතරයක් සූදානම්. 80%ක්වත් ඒ අය සූදානම්. අලුත්ම අය ඔබවත් උපරිමයක් සූදානම් කරන්නම්. මේ C+ එක රිපීට් අය C+ එකෙන් නම් 2018 ලියන අයට ඔබ මහන්සි වුණොත් A+ එකට යන්න මම ඔබ සූදානම් කරන්නම් අනිවාර්යෙන්ම. ඊළඟට බලන්න මෙතන තියෙනවා WH form භාවිතා කරලා අපිට WH form එක මුල් කරගෙන ප්‍රශ්න ටිකක් තියෙනවා හදාගන්න. ඒතකොට පද කළුව අකුරින් දීලා තියෙන කොටස ඒක ආන්සර් එක එන්න WH form එක ඔස්සේ ප්‍රශ්නයක් ගන්න තියෙන්නේ. මේවා අමාරු නෑ. මේ කෙටි ක්‍රම මම අද ඔබට දෙනවා මේවට අදාළ. ඊළඟට කියනවා මෙතන වාක්‍ය සම්පූර්ණ කරන්න. වාක්‍ය ටිකේ අදාළ වචන වෙන වෙනම දීලා තියෙනවා. ඒ වචන ටික ගලපලා වාක්‍ය සම්පූර්ණ කරන්න ඕන. ඔබට පේනවනේ මෙතන මේ පළවෙනි එක රෝමි ලක්කමෙන් I එකේ තියෙනවා අර ඩිමාන්ඩ් කියන වරහන් ඇතුලේ තියෙන ඩිමාන්ඩ් එකට පස්සේ ඇලිරත් එක තියෙනව නේද බයි එක. දැන් ඒතර බයි කියන්නේ BY එකනේ. ඒතර මේ වචනේ පවා අදාළම තැනට එන්න ඕන. ඔබට ඒක එහා කෙලවරට යද්දි පේනවද අර for එකට කලින් එකක් තියෙනවා. ඒ එකක් තියෙනවා. ඒ අකුර
ඒක පවා අදාළ තැනට එන්න ඕන. දැන් හිතන්නකො ඔබ මේ වාක්‍ය හරියට ලියනවා. හැබැයි එන්න ඕන තැනට දාන්නේ වෙන තැනක. එහෙම වුණත් ලකුණු හම්බ වෙන්නේ නැහැ. දැන් අපි පෞද්ගලිකව සමහර විශ්වාස කරනවා. හරි ඒක පොඩ්ඩක් එහෙම වුණා වාක්‍ය අනිත් ටික හරිනේ. ලකුණක් දුන්නේ නැතත් ලකුණු භාගයක් හරි දෙයි. එහෙම විශ්වාස කරනවා. නෑ එහෙම දෙන්නේ නැහැ. එහෙම දෙන්නේ නැත. ඒක නම් ඒක අදාළම තැනට එන්න ඕන. යම් හේතුවකින් ඒ ස්ථානය වෙනස් වුණොත් ඒත් ඔබට ලකුණු හිමි වෙන්නේ නැහැ. ඒ ලකුණු සමස්තයක් ලෙස ඔබට අහිමි වෙනවා. දැන් ඒකත් ලකුණු පහක ප්‍රශ්නය. ඊළඟට බලන්න මෙතෙන්දී අපිට දීලා තියෙනවා අපේ වචන දැනුම මුල් කරගත්ත ප්‍රශ්න. දැන් මෙතන වචන දන්න අයත් ඇති මේ මම පෙන්නන තියෙන වචන නොදන්න අයත් ඇති. ඒතු මේ words ටික අරගෙන අපි මෙතන fill කරගන්න ඕන ඡේදය. ඡේදයේ හිස්තැන් පුරවන්න ඕන. එතකොට ඒක සඳහා ලකුණු අපිට 10ක් ලබා දෙනවා. ලකුණු 10ක් 10 marks අපිට හම්බ වෙනවා. ඊළඟට බලන්න මෙන්න මේ විදිහට වචන 10ක විතර ප්‍රමාණයක් අපිට දීලා තියෙනවා. මේ දීලා තියෙන වචන 10 මුල් කරගෙන අපිට කියනවා වාක්‍ය 5ක් හදන්න. වාක්‍ය 5ක් හදන්න. වචන 10ක් දුන්නා. වාක්‍ය 5ක් හදන්න කියලා කියන්නේ නිකම්ම වචනය වාක්‍යයකට ඇතුළත් කරන්න කියන එක නෙමෙයි. ඒ ඇතුළත් කිරීමේදී මේ වචනය දැන් උදාහරණයක් විදිහට මෙතන තියෙනවා equal කියන වචනේ ඔබට පේනවා equal එක. එතකොට equal කියන වචනේ මගේ වාක්‍යයට ඇතුළත් වුණාට මදි. equal කියන වචනේ අර්ථය නැත්නම් ඒකේ තියෙන meaning එක මතු වෙන්න ඕන. equal කියන වචනේ නිකන් දැම්මට මදි. එයා තුල තියෙන meaning එක එයාගේ අදහස මගේ වාක්‍ය තුල මතු වෙන්න ඕන. ඒ වගේම අවමතරමේ මේ ලියන වාක්‍ය වචන 5කට වඩා වැඩි වෙන්න ඕන. සමහරක් කරන වචන 10ක් 12ක් වෙන්න පුළුවන්. මොකද අපි මේක අර්ථය ගන්නත් එපා. නිකන් අර වචනේ වාක්‍යෙට ඔබලා හරියන්නේ නැහැ. අපි අර්ථය ගන්න ඕන. එහෙනම් මේ වගේ ප්‍රශ්නයකට ඔබට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ඊළඟට කියනවා මෙතන හැබැයි grammar knowledge එක තමයි මෙතෙන්දි අවශ්‍ය වෙන්නේ. වචන කිහිපයක් බලන්නකො එතන. අර පළවෙනි ක්‍රම ඉලක්කමයි. weather කියන එකේ අවස්ථා කිහිපයක් නේද දීලා තියෙන්නේ. සමහරක් ඒවා ස්පෙලිං විතරයි වෙනස් කරලා තියෙන්නේ. ඒතකොට ඒක හරීම එක අපි මෙතෙන්ට දාගන්න තියෙන්නේ. දැන් says තියෙනවා, speaks තියෙනවා, tells තියෙනවා. දෙවෙනි එක බලන රෝම ඉලක්කමෙන්. දැන් says කියන්නේ කියනවා, speaks කියන්නේ කතා කරනවා, tells කියන්නේ කියනවා කියන අදහසම තමයි. ඒතකොට මේකේ වඩාත්ම මෙතෙන්ට ගැලපෙන එක අපි බුද්ධිමත්ව තේරුම් ගන්න ඕනේ. ඒතකොට ඒකත් මම වෙනම කියලා දෙන්නම්. ඒකට මුහුණ දෙන විදිය. ඊට පස්සේ ඔන්න dialogues එනවා. dialogues වල මෙන්න ආපු එක ස්වරූපයක්. ලකුණු 5ක් එතෙන්දි දෙනවා. dialogue එක දැන් මෙතන customer and salesman පාරිභෝගිකයෙක් සහ බඩු විකුණන කෙනෙක් salesman අතර මේ dialogue එක තියෙන්නේ. මේක එක කොටසක් දීලා තියෙනවා. ඊටු කොටස සම්පූර්ණ කරන්න. හැබැයි කවලමේ තියෙන්නේ නේද? පළවෙනි එකේ තියෙන salesman ගේ part එක fill කරන්න. දෙවෙනියට හම්බ වෙනවා customer ගේ part එක fill කරන්න. තුනට ආයි හම්බ වෙනවා customer ගේ part එක fill කරන්න. ඊට පස්සේ හතරට හම්බ වෙනවා salesman ගේ part එක. පහට හම්බ වෙනවා customer ගේ part එක. ඒ කියන්නේ මේ ඩයලොග් එකේ අඩු කොටස බලලා ඒක fill කරන්න සම්පූර්ණ කරන්න තමයි අපිට හම්බ වෙන්නේ. ඒතර ඕන ඩයලොග් වල එන එක ස්වරූපයක්. ඩයලොග් වල තව ස්වරූප කිහිපයක් තියෙනවා. ඒවා ඉන්නත් පුළුවන් මම ඒ නිසා ඒ ටික කොහොමද කතා කරනවා. දැන් අපිට ඊළඟට ඇක්ටිවිටි එකක් දෙන්න තියෙනවා ඩෙන්ගු සම්බන්ධයෙන්. මේ ඇක්ටිවිටි එක මුල් කරගෙන ප්‍රශ්න කිහිපයක් යොමු කරලා තියෙනවා. මේක ටිකක් සංකීර්ණයි. මේ බලන්න ඡේදයේ ප්‍රමාණය. බලන්න ඡේදයේ ප්‍රමාණය ඔබ ලබා දෙන්න තියෙනවා. මෙවැනි පේපර් එකක් තමයි ඔබට හම්බ වෙන්නේ. හරි. ඒකට අදාළව ඔන්න ප්‍රශ්න කිහිපයක් අපිට ලබා දීලා තියෙනවා. ඒ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන. ඒකෙන් අහලා තියෙනවා මේ වචන කිහිපයක meaning ටිකක්. ඒ meaning ටික අපි which mean the same as the following. ඒකට සමාන අර්ථය දෙන වචන ටිකක් හොයලා ලියන්නත් ඕන. තවත් එහාට යද්දී ඔන්න නැවත අපිට හම්බ වෙනවා passage වලින් fill කරන්න. වචන දෙකකින් do not use more than 2 words. මේක වචන දෙකක් දාන්න බෑ. තනි වචනයක් දාලා මේ ටික fill කරන්න තියෙනවා. ඒතකොට මේ ප්‍රශ්න ටිකක් සංකීර්ණ අමාරු ප්‍රශ්න බලන්න ඡේදයේ මට්ටම දැක්කම ටිකක් වැඩි ටිකක් අමාරුයි. හිතන තරම් ලේසිම නෑ. උන් තමයි ඇත්ත කතාව. ඊළඟට writing එකක් තියෙනවා. ඔන්න writing එකේ මුලින්ම ඇවිල්ලා තියෙනවා write a paragraph beginning with the given sentence කියලා දීලා තියෙන වාක්‍යය මුල් කරගෙන ඡේදය ලියාගෙන යන්න තියෙනවා. වචන 125. Sri Lankan graduate need good English communication skills to success in their workplace. මේක ආරම්භ කළා තියෙන්නේ ලංකාවේ උපාධිධාරීන්ට හොඳ
ඉංග්‍රීසි කුසලතාවයක් තියෙන්න ඕන එයාලගේ රැකියා ස්ථානය තුළ සාර්ථකත්වයක් උදා කරගන්න කියලා. එතකොට ඒක අපි විස්තර කරගෙන ලියාගෙන යන්න ඕන. මේක එහෙම ලියන්න බෑ. මේක ලියන්න නම් අපි ව්‍යාකරණ දැනගන්න ඕන. දැන් සමහරක් අය ඇඟ බේර ගන්න මෙතන ඇති එහෙම කරපු අය කරන වැඩක් තමයි SMS type එකෙන් SMS ගහන විදිහට ලියාගෙන යනවා. හිතනවා දැන් මේක සැලකිලිමත් වෙලා මේකට ලකුණු 3-4ක් දැන් මේ 15ක් මේක ලකුණු දෙනවා. දැන් මේක නම් 10යි. 10ක් හරි 15ක් හරි දෙනවා නම් අඩුම තරමේ ලකුණු 3ක් හරි දෙන්නේ. අනුකම්ප හරි කරයිනේ කියලා හිතලා SMS type එකේ ලියලා ඉන්නවා. නිකන් අර කතා කරන භාෂාවෙන් ලියනා ඉන්නවා. ඒවට ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒක බොරුවට මහන්සියක් ගන්නත් එපා. ඒ වෙලාවේ එහෙම ලියනවට වඩා හොඳ ඇත්තටම ලියන්න බැරිම නම් ලියන්න නැතුව නිකන් පොඩ්ඩක් නිදා ගන්න. මොකද තේරුමක් නැහැ. ලකුණක්වත් දෙන්නේ නැහැ. ඔබ ලියන එක 100%ක් ව්‍යාකරණ අනුකූල එකක් වෙන්න ඕන. විධිමත් අදහසක් වෙන්න ඕන. එහෙම වුණොත් පමණයි මේක ලකුණු ලබා දීම කරන්නේ. ඒක සම්බන්ධව මම ක්‍රියාකාරකම් ටික මේ සෙමින එකේ කරනවා. සෙමින එකේ වෙනම දවසක් යනවා රයිටින් සඳහා පමණක්. රයිටින් සඳහා පමණක්. එදාට මේ වගේ පැරග්‍රාෆ් රයිටින් කරනවා. එදාට එසේ රයිටින් කරනවා. එදාට ලෙටර් රයිටින් කරනවා. එදාට chart description කරනවා. සහ වැඩි හොඳට notes සහ notice කරනවා. සාමාන්‍යයෙන් ජපුර පේපර් එකේ notice එන්නේ නැහැ. සාමාන්‍යයෙන් එන්නේ නැහැ. නමුත් සිලබස් එකේ තියෙනවා. ඉතින් මෑත කාලිනව ඇවිල්ලත් නැහැ. සමහරක් වෙන මෙවර ඔබට notice එන්න පුළුවන්. ඒ නිසා notice උත් මම එදාට අපේ සෙමින එකේ writing day එක දවසේ සාකච්ඡා කරනවා. දැන් මෙතන දැන් මෙහෙම ප්‍රශ්න ඔබට ඇති දැන් සමහරක් අය ඉන්න මම සෙමින දාපු දවස්වල දවස් කිහිපයකට එන්න පුළුවන් දවස් කිහිපයකට එන්න බෑ. ඒ හැට ගැටලුවක් නෑ රෙකෝඩින් එකක් දෙනවා. සමහරක් අයට ඉන්න ප්‍රදේශයට කනෙක්ෂන් ගැටලු දිගටම ක්ලාස් එකේ ඉන්න බෑ. ඒක විදුලි විසන්ධි වීම. ඒ වගේ ප්‍රශ්න ඇති. ඒ අය කලබල වෙන්න එපා. හැමෝටම රෙකෝඩින් දෙනවා. හැම කෙනාටම රෙකෝඩින් එකක් ලබා දෙනවා. ඒ නිසා ගැටලුවක් වෙන්නේ නැහැ. ඔබේ කනෙක්ෂන් ගැටලු හරි ඔබගේ කාර්යබහුලත්වයේ හරි ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟට බලන්න තවත් වචන 125ක් ලියන්න කියනවා letter එකක් නේද? write letter to your friend. යාළුවෙට ලියුමක් ලියන්න කියලා කියනවා. ඒතර මේක personal නැත්නම් පෞද්ගලික letter එකක් විදිහට තමයි වචන 125 letter එක ලකුණු 15ක් හම්බ වෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් වෙනවා. අනිවාර්යෙන් ඔබට ලියුමක් ලියන්න වෙනවා. අනිවාර්යෙන් ඔබට පැරග්‍රාෆ් එකක් ලියන්න. ඒවා අනිවාර්ය ප්‍රශ්න. ස්ථිර වෙන්න ඔබට ලැබෙන ප්‍රශ්න තමයි ඒක. ඊළඟට දීලා තියෙනවා එතන දීලා තියෙන්නේ එසේ එක රචනාව වචන 250ක් ලියන්න. ඒත් ලකුණු 15යි. මේකෙන් කියන්නේ some people think that private universities and external degree programs should be abolished while others think that anyone who passed GCE A-level has right to follow as the external degree in the private university. මේ විශ්වවිද්‍යාලවල private මේ බාහිර උපාධි සහ private degree සම්බන්ධයෙන් තරකානුකූල අදහසක් ලියන්න ඕන. මේක හොඳයි, මේ මිනිස්සු මෙහෙම හිතන එක මේක හොඳයි, මේක හොඳ නෑ, මේ විදිය හොඳයි, මේ විදිය හොඳ නෑ. තාර්කික අදහසක් වචන 250 කින් ලියන්න ඕන. ඒක අමාරුයි. ඔබට එන එසේ එකක් මෙවැනි ස්වරූපයෙන් එන්නේ. ඒ කියන්නේ නිකම්ම ගලාගෙන යන එසේ එකක් බලාපොරොත්තු වෙන්නේ. ගලාගෙන යන එසේ එකක් බලාපොරොත්තු වෙන්නේ බයම් ටොපික් එකක් අරගෙන ඒ ටොපික් එක ගලාගෙන ලියාගෙන යනවා. එහෙම බලාපොරොත්තු වෙන්න එපා. අනිවාර්යෙන්ම ඔබට ලැබෙන්නේ කම්පෙයාර් කරලා ලියන තාර්කිකව ලියන එසේ. ඒතර තර්කානුකූලව තර්ක කර මේක හොඳයි මේ නිසා, මේක හොඳ නෑ මේ නිසා තර්ක කර ලියන්න පුළුවන් මට්ටමක් ඔබ සතුටු වෙන්න යුතුයි. ඒ නිසා මම රයිටින් සඳහා වෙනමම දවසක් වෙනමම වෙලාවක් වෙන් කරගන්නවා අපේ මේ ප්‍රෝග්‍රෑම් එක තුළ. ඊළඟට මේක තුන අවසానයි. ඔන්න දැන් මම ඔබට පෙන්නපු ආකෘතියේ පේපර් එකක් තමයි ඔබට අනිවාර්යෙන්ම 11 වෙනිදාට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. මේ සියල්ල ඔබ 6-3ක කාලයක් තුළ හදාරන්න ඕන කරන්න සිද්ධ වෙනවා. ඔන්න ජපුර 2017 පේපර් එක. හොඳයි වැඩේ පටන් ගමු දැන්වම. අද අපේ සෙමින එකේ ෆස්ට් ඩේ එක මේ පේපර් එක කරන්න අවශ්‍ය මූලික දැනුම දෙන්නේ. මම මේ දැනුම දෙද්දි මෙතන ඇති මගේ පන්තිවල ඇවිල්ලා බහුතරයක් ඒ දැනුම ලබා ගන්නව ඇති. නමුත් දැන් අද මේ දෙන දැනුම තුල ඔබ අරවා කලින් හොඳට කරලා හොඳ පළපුරුද්දක් තියෙනවා. නමුත් ඔබට ලොකු මනහ දැනුමක් මේකේ ගන්න පුළුවන්. කලින් ටික නැවත රිමයින්ඩ් කරගන්න පුළුවන් වේවි. අලුත්ම අයට අලුතෙන්ම දැනුම එකතු කරගෙන පේපර් එක රෙඩි වෙන්නත් පුළුවන් වේවි. එහෙනම් දැන් අපි වැඩේ පටන් ගමු. ඊට කලින් ඔබට මොනවා හරි අහන්න ප්‍රශ්න ගැටලු ඇති මම ඔබගේ මැසේජ් කරේ අවධානය තාම දුන්නේ නැහැ. දැන් එහෙමනම්
ඔබට තියෙන ප්‍රශ්න ගැටලු මේ පැත්තට එවන්න විනාඩි 2-3ක් දෙන්න ප්‍රශ්න ටික निराකරණය කරගෙන අපි වැඩේ පටන්ගෙන කරගෙන යමු. හොඳයි. තියෙන ප්‍රශ්න අහන්නකෝ බලන්න. ඔව් ඒ සියල්ල දෙනවා. ඒ සියල්ල දෙනවා එක්සෑම් එකට ඕන මේ කියන වචන ඒ හැමදේම දෙනවා. ඒ සියල්ල දෙනවා. අද හවස 6 ක්ලාස් එක අපේ සාමාන්‍ය ක්ලාස් එක තියෙනවා. අද හවස 6ට 2019 20 සම්බන්ධ වුණාම ඇති. අනිත් අය සම්බන්ධ වෙන්න අවශ්‍ය නැහැ. දැන් ඔයාලට මේ ප්‍රෝග්‍රෑම් එක යන නිසා. තියෙන ප්‍රශ්න එවන්න ඔක්කොම. එනින්ම හොස්ට් එකටම දාන්න මැසේජ් හොස්ට් එකටම එවන්න. ඔව් කැලණියට සෙමිනාර්ස් දානවා. නමුත් කැලණිය විභාග දැනට දාලා නැහැ නේ ඔයාලට. තියෙන ප්‍රශ්න දාන්න ඔක්කොම ඉක්මනින් දාන්න. හොස්ට් එකට එවන්න වෙනත් ඒවට යවන්න එපා. අපේ කෝපරේටිව් හොස්ට්ලා කිහිපයක් එහෙම ඉන්නවා. මේ ඒ ඉන්ස්ටිටියුට් එකේ අය ඉන්නවනේ අපේ සම්බන්ධ වෙලා. ඒවට යවන්න එපා. මට ලැබෙන්නේ මැසේජ් හොස්ට් එකට දැම්මොත් ඔබ එවන මැසේජ් එක එලිම හොස්ට් කියන මේ එකට එවන්න. වෙනත් ඒවට යවන්න එපා. D එකක් තියෙනවා නම් ලැබීම අනිවාර්ය නැහැ. ඔබට ඩිග්‍රී එක ගන්න පුළුවන්. හැබැයි කිසිම හේතුවක් මත කිසිම සබ්ජෙක්ට් එකක C- එකක්වත් තියෙන්න බෑ. මොකක් හරි සබ්ජෙක්ට් එකක අන්තිම මොහොතේ හරි ඔබ ඩිග්‍රී එක ගන්න ඕන වෙන දේ තියෙන අන්තිම එක්සෑම් එකේදී හරි C- එකක් ආවොත් අන්න ගැටලුවක් එනවා. ඒ නිසා ඔක්කොම C+ එකකින් උඩ තියෙනවා නම් D එක තියාගෙන ඔබට ගන්න පුළුවන්කම තියෙනවා. මොකද GPA එක බැලන්ස් වෙන නිසා. හැබැයි එක සබ්ජෙක්ට් එකක හරි C- එකක් වැටුනොත් සංකල්ප අවශ්‍ය ලෙවල් එක GPA එක බහිනවා. ඉංග්‍රීසි එක නැති උන්ට ඩිග්‍රී එක ගන්න බැරි. ඉංග්‍රීසි බැරිම මට්ටමේ කෙනෙක් ඉන්නවා. දැන් ඔබ ඒ කොච්චර කොහොම කළාද දැන් 11 වෙනිදා විභාගේ ලියන්න වෙනවනේ. ඒ නිසා පොඩ්ඩක් ඒකට මහන්සි වෙන්න. මම මේ පැත්තෙන් උපරිම සහයෝගය ලබා දෙන්නම්. මොනවද තියෙන තවත් ගැටලු ඉක්මනින් යමු කරමු. සෙමිනාර් ටයිම් ටේබල් එක Zoom එකට මම නැවත එවන්නම්. මම යාළුවන්ගෙන් ආපු අය මෙන්න මේ WhatsApp group එක මම දාන්නම්. දැන් මෙන්න මේ WhatsApp group එකට ඇඩ් වෙන්න. යාළුවන්ගෙන් ආපු අය සෙමිනාර් ටයිම් ටේබල් එක ගන්න සහ පන්ති වලට සම්බන්ධ වෙන ලින්ක් දාන්න මේ WhatsApp group එකට එකතු වෙන්නකෝ. ඔව් අපි අනුමාන රචනා ටිකක් කතා කරගමු. ඉක්මනින්ම ප්‍රශ්න යොමු කරන්න අපිට වැඩි කාලයක් නැහැ. අපි 11 වෙනි විභාගයේ සඳහා සූදානම් වෙන්න ඕනේ. ඉක්මනින්ම ප්‍රශ්න යොමු කරන්න. මොකද ප්‍රශ්න ටික විසඳගෙන පාඩමට යන එක තමයි වඩාත් හොඳ. මේ ජොබ් එකක් කරන ගමන් ඉන්න කෙනා රෙකෝඩින් ටික අරගෙන රෙකෝඩින් ටික බලන්න. පුළුවන් ටයිම් එක දැන් රෑ ක්ලාසස් එහෙම එන්න පුළුවන්. ඒවට එන්න බැරිම රෙකෝඩින් බලන්න. අද 2500 හෙට උදේ සෙමිනාර් එකට කලින් පේ කරන්න ඕන කියලා අහන්න මම හිතන්නේ මෙතන ගොඩාක් සමුදයක් එන්නම් පේ කරපු අය පේ කරන්න යම් හිතුවමද පරක් වෙන නම් අපි ඔෆිස් නම්බරේ පොඩ්ඩක් කතා කරලා බලන්න සෙමිනාර් වලදී පළමු සෙමිනාර් එක තමයි සාමාන්‍ය පේ දෙන්නේ. එනමුත් මෙතනත් මම හිතන්නේ 90ක් විතර පේ කරපු අයම තමයි මෙතන ඉන්නේ මම දන්න තරමේ. පොඩ්ඩක් ඇතුළත් වෙනවා ඔෆිස් නම්බරේ කතා කරලා. 511 1935 කියලා දාලා තියෙන නම්බර එක.
ඔව් ඇබ්සන් වුණොත් මෙඩිකල් දුන්නේ නැත්නම් ඔබ රිපීට් තමයි ලියන්න වෙන්නේ. ඒත් ලියන්න රිපීට් විදිහට තමයි. C එකක් තියෙනවා නම් ගැටලුවක් නැහැ. C කියන්නේ පේන තමයි. නමුත් C එක කියනනම් ගැටලුවක් නැහැ. C මයිනස් එකක් තිබ්බත් ගැටලුවක් නැහැ. C මයිනස් තිබ්බත් C තිබ්බත් ගැටලුවක් නැහැ. සාමාන්‍ය පාස් කියලා කියන්නේ C ප්ලස් එක තමයි. WhatsApp නම්බර එක 0.77 511 19 35 ඔෆිස් දුරකථන අංකය 0.77 511 19 35. ඉක්මනින්ම තියෙන ගැටලු යොමු කරන්න. 2019 රිපීට් එකකට තාම ඔයාලට එක්සෑම්ස් දාලා නැති නිසා මේක දාලා නැතත් කමක් නැහැ. මේකෙන් ඔබ කරගත්තත් ගැටලුවක් නැහැ. ඔබට කැමැත්ත. නමුත් මේකට එන එක අනිවාර්ය නැහැ. තාම දාලා නැති නිසා එක්සෑම්ස්. ඔව් C මයිනස් කියන එක පේල්. C කියන එකත් පේල් තමයි. නමුත් ප්‍රමාණවත්. ඔය දැන් අනිත් සබ්ජෙක්ට් වල මාක්ස් අඩු නිසා තමයි මේක ආපහු ලියන්න කියලා යුනිවර්සිටි එකෙන් කියන්නේ නැත්තේ. එහෙනම් අනිවාර්යයෙන්ම ලියන්න නෙමෙයි. රිපීට් වලට මෙඩිකල් දාන්න යන්න එපා. එහෙම වුණොත් ආයෙ රිපීට් එක්සෑම් එකක් එන්න කවද වෙයිද දන්නේ නැහැ. රිපීට් වල එක්සෑම්ස් නම් මෙඩිකල් නැතුව අනිවාර්යයෙන්ම ලියන්න. මොනවා හරි අතිශය සාධාරණ හේතුවක් මත ඉතින් මොනවා හරි අසනීපයක් හරි මත නම් රිපීට් ආයෙ මෙඩිකල් දෙන්න අනිත් අය නම් අනිවාර්යයෙන්ම ලියන්න. D+ එකක් තියෙන කෙනෙක් නැවත ලියුවොත් ඒ රිසල්ට් එකට වඩා අඩු එකක් ආවොත් අරක වැලිඩ් වෙනවා. ඊට වඩා වැඩි එකක් ආවොත් වැඩි එක වැලිඩ් වෙනවා. ඒක මුදල් දාගන්න බැරි අය ඉන්නවනම් පොඩක් ආයතන කතා කරන්න. මේ සෙමිනාර් එකේ සම්පූර්ණයෙන්ම කටයුතු සිද්ධ වෙන්නේ ආයතනයේ හරහා. මගේ පැත්තෙන් ඉගෙනීම් කටයුතු මම නෑ සිද්ධ වෙන්නේ. පොඩක් ඉන්න ආයතන කතා කරන්න ගැටලු තියෙනවා. කැලණි අය දැන් මෙපා නේද? වන්ද තාම එක්සන්ස් දාලා නෑනේ. හරිද? ගැටලු ඉවරද? මම ටයිම් ටේබල් එක කිව්වොත් දැනට තියෙනවා සෙනසුරාදා සවස් 3 සිට 5 දක්වා අද මේ මොහොතේ යන දේශනය. හෙට උදේ 8ට ඉරිදා උදෑසන 8 සිට 10 දක්වා දේශනයක් යනවා. ඒ වගේම හෙට සවස් 4 සිට 6 දක්වා දේශනයක් යනවා. දේශන 3යි. ඊළඟට සඳුදා ඒ කියන්නේ අනිද්දා රෑ 8 සිට 10 දක්වා දේශනයක් යනවා. නැවත දේශනයක් සඳුදා රෑ 10 කාලයේ සිට 12 කාල දක්වා දේශනයක් යනවා. එතකොට සමස්ත දේශන දැන් 15යි ඊළඟ 5යි 6 වෙනි දේශනේ එනවා සිකුරාදා උදේ 7 සිට උදේ 10 දක්වා. මම මේක සිකුරාදා උදේ දාන්න හේතුව දුර බැහැර පළාත්වල ළමයි මේ ප්‍රදේශයට එන්න වෙනවා. ඒකට ඒගොල්ලෝ සිකුරාදා රෑ වගේ වෙද්දි පිටත් වෙන අවශ්‍ය නිසා තමයි සිකුරාදා උදේ දැම්මේ. සමහරක් ඇතේ සිකුරාදා උදේම මෝර්නින් වලට පිටත් වෙන අය ඒ අය කලබල වෙන්න එපා. මම රෙකෝඩින් එක දෙන්න නිසා විවේකයෙන් මෝර්නින්ට ආවට පස්සේ රෙකෝඩින් එක බලන්න. සමහරක් විට සිකුරාදා තවත් දේශනයක් මම දාන්න ඉඩකඩ තියෙනවා. දැන් මේ බෝඩින් වලට හැම ළමයි කලබල වෙන දෙයක් නෑ. මම රෙකෝඩින් එක දෙන්න නිසා ඔබට රෙකෝඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම මේ සෙමිනාර් කාලපරාසය තුළ මේ මොහොතේ සිට සිකුරාදා දක්වා එහෙම නැත්නම් සෙනසුරාදා උදෑසන දක්වා ඔබට එන සෑම ගැටලුවක් සෑම ප්‍රශ්නයක්ම මට කෝල් එකක් දීලා අහන්න පුළුවන්. WhatsApp message දාලා ඉන්න එපා. මගේ reply එක ප්‍රමාද වේවි. ඒ නිසා කෙලින්ම ඩිරෙක්ට්වම මට කෝල් එකක් දාන්න. කෝල් එකක් අරගෙන මේ ප්‍රශ්නය යොමු කරන්න මම මගේ දුරකථන අංකය ලබා දෙන්නම්. මෙඩිකල් දෙන එක්සෑම් එකට කලින් සාමාන්‍යයෙන් දෙන්නේ. නමුත් එක්සෑම්ස් සම්පූර්ණ ටයිම් එක ඉවර වෙන්න පෙර එහෙමනම් මෙඩිකල් එකක් දෙන්න. සම්පූර්ණ ටයිම් එක ඉවර වෙන්න පෙර. ඒ කියන්නේ එක්සෑම් සීසන් එකක් තියෙනවානේ. ඒ ඩේස් ටික ඔක්කොම ඉවර වෙන්න කලින් මෙඩිකල් එක දෙන්න. නෑ ඉසෙට් එක වැඩි නම් ඩී ටෙම්පර් පාස් කරන්නේ නෑ. පේල් තමයි. සබ්ජෙක්ට් එක පේල් ඩිග්‍රී එක ගන්න පුළුවන් නේද? සබ්ජෙක්ට් එක පාස් කිරීමක් නෑ. සබ්ජෙක්ට් එක පේල්
උපාධිය ගන්න විතරක් පුළුවන් අනිත් සබ්ජෙක්ට් එක ඉහළ රිසල්ට් එකක් තිබ්බ. රිපීට් එක්සෑම් එක එහෙම විශේෂ ගණනක් නැහැ ඔබට එකක්ද දෙකක්ද තුනක්ද හතරක්ද කැමති වාර ගන්න කියලා. කොහොම හරි පාස් වෙන්න. වාර 15 වයි ඉන්නවා මම දන්නවා. දැන් අනුෂ්ක මේ විදිහට පුළුවන් ඉතින් 2019 එකේම ලියන්න පුළුවන් ඒක ඔබට කාලය අපරාධයි. ඔය එක්සෑම්ස් එකෙන් ඊගාට කවුද වෙයිද දන්න. හරි එහෙනම් ඔය ප්‍රශ්න ටික දැනගන්න තියෙන්නේ. ඔය ප්‍රශ්න ටික තියෙන්නේ. අපි එමු පාඩම කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම පේපරය මූලික කරගෙන පේපරය ටාර්ගට් කරගෙන මම පැහැදිලි කිරීම ටිකක් කරගෙන යනවා. එතකොට අද දවස තුල ඔබට අවශ්‍ය දැන් නිපාත වලින් ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බනේ. ඒතර නිපාත ඔබ දැනගන්න. කන්ජන්ක්ෂන් වලින් ප්‍රශ්නයක් ආව. කන්ජන්ක්ෂන් දැනගන්න ඕනේ. WH ෆෝම් වලින් ප්‍රශ්නයක් ආවනේ. WH ෆෝම් දැනගන්න ඕනේ. ඊට අමතරව ලියන ප්‍රශ්න ටිකක් ආවනේ. ඒතර ලියන ස්ටාර්ච් එක. ලියුමක් ලියන්නේ මොන රටාවද? එහෙම නැත්නම් නෝටිස් එකක් ලියන්නේ මොන රටාවද? එසේ එකක් ලියන්නේ කොහොමද? ඊළඟට chart එකක් ලියන්නේ කොහොමද? ඒතර පැරග්‍රාෆ් ලියනවා, ස්ටෝරිස් ලියනවා, ඩයලොග්ස් ලියනවා. ඒතර ඩයලොග්ස් ලියන අවශ්‍ය මූලික ව්‍යාකරණ දැනුම මොනවද? ඒකට අවශ්‍ය වචන මොනවද? ඊළඟට වාක්‍ය හදන්නා වචන දෙක. ඒතර වාක්‍යයක් හදනකොට අවශ්‍ය මූලික දැනුම මොකක්ද? වාක්‍ය නිවැරදිව ග්‍රැමටිකලි හදන්නේ කොහොමද? මේ පසුතලයෙන් ඔබට අවශ්‍ය වෙන්නේ. ඒතර ඒ ටික මම අද දවසේ කරනවා. හරි? ඒක අද දවසේ කරනවා. ඒතර හෙට දවසේ එක අවස්ථාවකදී මම ඒ ටික ඔබට නැවත කරනවා. ඒතර අවස්ථා දෙකකදී පමණයි ඒ ටික උගන්වන්නේ. ඉන්පසු දේශන පහෙන් ඊතුරු දේශන තුනම ඔබට පේපර් සාකච්ඡා යන්නේ සම්පූර්ණ පේපර් සාකච්ඡා. පේපර් එක අරගෙන පේපර් එකේ ප්‍රශ්න අරගෙන ඒක සාකච්ඡා කිරීම සහ ඒක ලියන්න පුරු කිරීමක් කරන්න. ඉන්පස්සේ සඳුදා දේශන දෙකනොත් පස්සේ මම එවනවා පේපර් එකක්. ඒ පේපර් එක තනියෙන් ලියන්න. තනියෙන් පේපර් එක ලියන්න. අපි ඊට පස්සේ ඒක සාකච්ඡා කරමු. ඒකේ ලකුණු පරාසය බලමු ඔබ ලබාගත් ලකුණු කොහොමද කියන්නේ කියන එක කීයක්ද ලකුණු පරාසය කියන එක අපි ඉන්පස්සේ බලමු. එතකොට ඔබ ඉන්න මට්ටම ඔබ තීරණය කරන්න පුළුවන්. ඊළඟට නැවත සිකුරාදා දේශනයක් ගොඩාක් දුරට අමතර තව දේශනයක් දායි මේ ටයිම් ටේබල් එකට අමතර එකක්. ඒ දේශනය තුළ මම ඔබට ව්‍යාකරණ ටික මුල ඉඳන් මතක් කිරීමක්. ඒ කියන්නේ මේ ව්‍යාකරණ දැනුම නැවත පාඩම් කරවීමක් කරනවා ලයිව් මීටින් එකක් තුළ. එහෙමනම් ඔබ තමයි ක්‍රමවේදය. මේ සෙමිනාර්ස් පහට ආයතනික ගාස්තුවක් විදිහට 2500ක ගාස්තුවක් දාලා තියෙනවා. මෙතන අද ගෙවුව අයත් ඇති ගෙවුවේ නැති අයත් ඇති. මම හිතන්නේ පළමු සෙමින එක පමණයි ප්‍රී ලබා දීලා තියෙන්නේ. අනිත් සෙමිනාර්ස් වලට ඔබට ගෙවන්න වේවි. යම් හේතුවක් මොන හරි ගැටලු තියෙනවා නම් ඔබ පොඩ්ඩක් ආයතනයේ අංක වලට කතා කරන්න. ඒවට දැනුම් දීමක් කරන්න. මම හිතන විදිහට පළමු දේශනෙන් පස්ව ප්‍රී දෙන එකක් නෑ. යම් හේකින් ඔබට එහෙම ගෙවා ගන්න ප්‍රමාද වුණොත් අපි රෙකෝඩින් දෙන නිසා ඔබට රෙකෝඩින් එක ගෙවීමෙන් පසු ලබා ගන්න පුළුවන් වේවි. ඒක ආයතනික නීති රීති සහ ක්‍රමවේද අනුව මම ඔබට අදහස් කළේ. ඊට අමතරව රෙකෝඩින් සම්බන්ධව පොඩ්ඩක් මතක් කරන්න ඕන. අපි අනිවාර්යෙන් ওই ලියාපදිංචි වන ඒ කියන්නේ සෙමිනේකර සම්බන්ධ වන අයට වෙනම ලින්ක් එකක් එවන්නම්. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා පොඩි අවබෝධයක් ගන්න රෙකෝඩින් එක ලබා ගන්න විදිය සම්බන්ධයෙන් රෙකෝඩින් එක වෙබ්සයිට් එකට දාලා ලබා දීමක් කරන්නේ. ඒ රෙකෝඩින් එක පෞද්ගලිකව ඔබට පමණයි බලන්න පුළුවන්. අපි ඔබ අපිට ලබා දෙන ආයතනයට ලබා දෙන WhatsApp දුරකථන අංකයට තමයි ඔබගේ රෙකෝඩින් එක අපි ලින්ක් කරන්නේ. ඒතර මේ WhatsApp දුරකථන අංකය ඇතුළත් කරාම ඔබට පෞද්ගලික කෝඩ් එකක් SMS එකක් විදිහට ලැබෙවි. ඒ SMS එකට ලැබෙන කෝඩ් එක දීලා මේක අපි පැහැදිලි වීඩියෝ එකක් දෙන්නම් මේ ගැන අවබෝධයක් ගන්න. ඒ කෝඩ් අංකය දීලා ඔබට රෙකෝඩින් එක බලන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ රෙකෝඩින් එක වෙනත් කෙනෙක්ට බලන්න වෙනත් WhatsApp නම්බර් එකකින් බලන්න බෑ. ලියාපදිංචි අයට පමණයි මේක බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම රෙකෝඩින් එකක් වාර දෙකක සංඛ්‍යාව පමණයි බලන්න පුළුවන්කම තියෙන්නේ. ඒ අනුව ඒක සාධාරණයි. ඔබට දැන් අද 4 වෙනිදා 11 වෙනිදා විභාගයේ. ඒතර දේශන 6ක්ද කොහෙද දැනන්න තියෙනවා. මම අමතර එකක් දැම්ම 7ක් වෙනවා. ඒ කියන්නේ පැය 14ක් විතර. මේ පැය 14 දෙපාරක් බැලුවොත් පැය 28ක්. ඔයිට වඩා කාලයක් ඔබට නෑනේ කොහොමත්ම බලන්න. ඒ නිසා හැම රෙකෝඩින් එකම වාර සංඛ්‍යාව දෙකයි බලන්න පුළුවන්. ඒ නිසා අපිට ෂෙයා කරගන්න බෑ. කවුරු හරි ඔබගේ අංකෙන් ඒක රහස් සංඛ්‍යාවක් ඔබට වෙන වෙනම හැමෝටම වෙන වෙනම අංකයක් හම්බ වෙනවා. ඒක අපේ සිස්ටම් එකෙන් ජෙනරේට් කරන අංකයක්. ඒ අංක දීලා ඔබ රෙකෝඩින් එක බලන්න. යම් හේතුවක් මත ඔබ
තව කෙනෙකුට මේ අංකය ලබා දුන්නොත් ඔබට රෙකෝඩින් එක බලන්න බෑ. එයා දෙපාරක් view කරාට පසුව ඔබට බලන්න හැකියාවක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔබට පෞද්ගලිකව පමණයි රෙකෝඩින් එක බලන්න හැකියාවක් දෙන්නේ. ෂෙයා කර ගැනීමට හෝ හුමාරු කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔබ අපිට ලබා දෙන WhatsApp අංකයෙන් පමණයි රෙකෝඩින් එක view කරන්නත් පුළුවන්. වෙන ඔබ view කරන්න පසුව අපිට මෙහි පෙන්නනවා වාර සංඛ්‍යාව 2යි. ඔබ වාර 2ක් view කරොත් නැවත ඔබට view කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි සිස්ටම් කරා ඒ view එක cancel කිරීම කරන එක auto generate වෙන සිස්ටම් එකක් නිසා. ඒතර ඒක තමයි සාමාන්‍ය රෙකෝඩින් ලබා දෙන ක්‍රමවේදය. වාර දෙකකට වඩා කොහොමත්ම රෙකෝඩින් එකක් බලන්න කාල වේලාවක් මම හිතන ඔබට නැති මේ විභාගයත් එක්ක. ඒ විතරක් නෙමෙයි ඉංග්‍රීසි අනිවාර්යයෙන්ම ඇත. නමුත් ඔබ තව පාස් වෙන තව විෂයන් ප්‍රමාණයක් තියෙන නිසා ඔබට නැවත රෙකෝඩින් බලන තරම් කොහොමත්ම කාලයක් ඉතුරු වෙන්නේ නැති වෙයි. හොඳයි. එහෙනම් අපි අද දවසේ වැඩසටහන තුල ලබා දෙන අමතර දැනුමට යොමු වෙමු. මේ ටික ඔබ වෙනම ලියා ගන්න. පොලයක් හරි පොතක් හරි අරගෙන ලියා ගන්න. මේකේ මීට පෙර මේ දැනුම ලබාගත් අය සමහරක් විට ඇති. සමහරක් විට අලුත් මායට ඇති මේ දැනුම මීට පෙර හම්බෙච්ච නැති අය. හැමෝම මම මේ දෙන ටික ලියාගෙන හෙට උදේ වෙද්දි පාඩම් කරගන්න. අද රෑ කාලේ තියෙනවනේ. හෙට උදේ වෙද්දි මේක පාඩම් කරගන්න. හරි. මම මේ දෙන දැනුම නැවත කිසිම අවස්ථාවකදී මේ සෙමිනාර්ස් වල කරන්නේ නැත. අද මේ මොහොතේ ලබා දෙන දැනුම නැවත මේ සෙමිනාර්ස් වල කිසිම හේතුවක් මත කරන්නේ නැහැ. ඒ නිසා මේ දැනුම මේ ක්‍රමවේද මේ විදිහටම අල්ලගන්න. අනිවාර්යයෙන්ම ලකුණු 10ක ප්‍රශ්නයක් විදිහට ඔබට ලියුමක් හම්බ වෙනවා. මේක රාජකාරී දැන් අද මේ ලියන එක කොළ ටිකක් අරන් කොළ එකක ලියුම් වල කමක් නැහැ. එහෙමත් නැත්නම් ඔබගේ පොතක ලියා ගන්න මේ දැනුම ඕන. හැබැයි හෙට උදේ පන්තිය හෙට උදේ තියෙන සෙමින එකක් ඒකට එද්දි මේ මම අද දෙන සියල්ල මතකයේ එන්න ඕන. මේ සියල්ල අවබෝධ කරගෙන තමයි ඔබ සම්බන්ධ වෙන්න අවශ්‍ය වෙන්නේ. හරි. ලියුමක් ලියන්න එනවා. මේ ලියුමේ ආකෘති දෙකක්. එකක් තමයි රාජකාරී ලිපි. official letters කියන නැත්නම් අපි formal letters කියලා කියන රාජකාරී ලියුමක් එන්න පුළුවන්. අනිත් එක තමයි පෞද්ගලික ලියුමක්. personal letter එකක් එහෙම නැත්නම් informal letter එකක් ලැබෙන්න පුළුවන්. එතකොට මේ ලියුම අනිවාර්යයෙන්ම එනවා. 11 වෙනිදා අනිවාර්යෙන් ඔබේ පේපර් එකේ ලියුමක් තියෙනවාමයි. ඒ ලියුමට ඔබට ලකුණු 10ක් ලැබෙනවාමයි. සමහරක් විට ඒ ලියුම ලකුණු 15ක් ලැබෙන ලියුමක් වෙන්න පුළුවන්. 10ක් හෝ 15ක්. බොහෝ දුරට 10ක් ලැබෙන. ඒතර ලකුණු 10ක් කියන්නේ ලකුණු 45 C+ එකට යන්න ලකුණු 10ක් කියන්නේ ලොකු ලකුණු ප්‍රමාණයක්. ඒතර ලියුම රාජකාරී ලැබුණොත් කොහොමද? පෞද්ගලික ලැබුණොත් කොහොමද කියන එක අපි දැන් මුලින්ම සාකච්ඡා කරගෙන ඉමු. මම එකවර මේ දෙක කියලා දෙනවා. හොඳට ග්‍රහණය කරගන්න. හොඳට ග්‍රහණය කරගන්න තේරෙන්නේ නැති දේවල් මට මැසේජ් කරන්න. මම මේ පැහැදිලි කරගෙන යද්දී ඔබට තේරෙන්නේ නැති තැන් ඔබ මගෙන් අහන්න. මැසේජ් කරන්න. මම මයික් ඔන් කරේ නෑ. නැත්තම් එහෙම වුණොත් අපිට මේක යම් කිසි වේගයකින් පවත්වාගෙන යන්න අපහසු වෙනවා. මම මයික් ඔන් කරලා කරොත් ඒ නිසා මම මයික් ඔන් කරේ නෑ. හොඳේ? හරි. ඔබට තියෙන ප්‍රශ්න දාන්න මම විදිහට ඒ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීමක් කරනවා. දැන් මෙතෙන්දී මම එකවර ඔබට රාජකාරී ලියුමක් ආවොත් ලියන ස්වභාවය සහ පෞද්ගලික ලියුමක් ආවොත් ලියන ස්වභාවය පැහැදිලි කරන්න හදන්න. දැන් මුලින්ම ඔබට ලැබෙන ප්‍රශ්නේ රාජකාරී එකක්ද පෞද්ගලික එකක්ද කියන එක බලන්න ඉපැයි. මුලින්ම පළමුවෙන්ම බලන්න ඕන ලැබෙන ප්‍රශ්නය personal පෞද්ගලික එකක්ද official රාජකාරී එකක්ද.
ඒක එකම දේ තමයි ප්‍රශ්නේ කියවන්න ඕන. නැතුව අපිට කොහෙවත් කියන්නේ මේකට පෞද්ගලික ලියුමක්. මේකට රාජකාරී ලියුමක් කියන්නේ. එහෙම අපිට කියන්නේ නැහැ. අපි හඳුනා ගන්න ඕන මේක පෞද්ගලිකද රාජකාරීද කියලා. පෞද්ගලික ලියුමක් වෙන්නේ තමන් දන්න තමන්ගේ හිතවත් කෙනෙක්ට ලියනවා. කෙටි මතක තියාගන්න. අම්මට තාත්තට වෙන්න පුළුවන්, අයියට අක්කට වෙන්න පුළුවන්, නැන්ද මාමට වෙන්න පුළුවන්, යුනිවර්සිටි එකේ යාළුවෙක්ට වෙන්න පුළුවන්. ඒ වගේ අපි දන්නා හඳුනන කාට හරි කෙනෙක්ට ලියනවා නම් ඒක පෞද්ගලික ලියුමක් වෙනවා. නමුත් අපි යම්කිසි ආයතන දැන් අපිට කියනවා එක අවුරුද්දක ඇවිල්ලා තිබ්බා යුනිවර්සිටි එකේ තියෙන බුක් පෙයාර් එකට පොත් ටිකක් ඕඩර් කරන බුක් ෂොප් එකකට ලියුමක් ලියන්න. එතකොට බුක් ෂොප් එකකට ලියන්න. ආයතනයක් නේද? ඒ වගේ තැන්වල ඒක රාජකාරී ලියුමක්. එක ඇවිල්ලා තිබ්බා එක ආයතනයක ට්‍රේනින් වෙන්නේ පුහුණු වීම ලබන යුනිවර්සිටි උපාධිධාරී එතන මේ උපාධි අපේක්ෂක අන්ඩර් ග්‍රැජුවේට්ලට පුහුණු වෙන්න ආයතනයකට රික්වෙස්ට් එකක් කරන්න කියලා. එතකොට දැන් ආයතනික මට්ටමේ වෘත්තිමය මට්ටමේ ඒ වාක්‍ය කියන රාජකාරී ලියුම. රාජකාරී ලියුම හඳුනා ගන්න පුළුවන් යම්කිසි ආයතනයකට යවනවා නම් යම්කිසි තනතුරක් තියෙන කෙනෙක්ට ලියනවා නම් ඒක රාජකාරී ලියුම. යම්කිසි ආයතනයකට හෝ තනතුරක් තියෙන කෙනෙක්ට ලියනවා නම් රාජකාරී ලියුම. පෞද්ගලික හිතවත් කාට හරි ලියනවා නම් තමන්ගේ ළඟපාත ඥාතියට ලියනවා නම් ඒක පෞද්ගලික ලියුමක්. දැන් කොහොමද ලියුම් දෙක අඳුරගන්නේ? තමන්ගේ කෙනෙක්ට, තමන්ගේ සුහද ළඟපාත කෙනෙක්ට ලියනවා නම් ඒක පෞද්ගලික ලියුම. ආයතනයකට හෝ යම් නිලධාරියෙකුට ලියනවා නම් ඒක රාජකාරී ලියුමක්. එතකොට පෞද්ගලික ලියුමක ලියුම එන්න ඕන පිළිවෙලක් තියෙනවා. රාජකාරී ලියුමක ලියුම එන්න ඕන පිළිවෙලක් තියෙනවා. ඒ ඕඩර් එක නැතුව ඒ ස්ටාර්ච් එක නැතුව බෑ. මට හිතන විදිහට මම කරුණු ගලපන ලියුමකට මදි. ඒ ලියුමේ දිනේ එන්න ඕන තැනක් තියෙනවා. අවසානයේ එන්න ඕන තැනක් තියෙනවා. ආරම්භයේ එන්න ඕන තැනක් තියෙනවා. අන්න ඒක මම හරියට ලියන්න ඕන. ඒක අසාර්ථක වෙලා කරුණු ටික ලස්සන ලියුවට ඔබ හිතන්න එපා ලකුණු දෙනවා කියලා. දැන් ගොඩාක් අය හිතනවනේ මෙහෙම කොහොම හරි මේක ලියන්න ඕන. මේකේ අගමුල එහෙම වුණාට කමක් නැහැ. මේකේ ලිව්ව කෙනා එහෙම වුණාට, ලබාගත්තු කෙනා එහෙම වුණාට කමක් නැහැ. අවශ්‍ය කරුණු ටික. එහෙම බෑ. මේක විභාගයක්. මේ විභාගය තුළ මේ හැම දෙයක්ම ඔබ නිවැරදිව සටහන් කරන්න ඕන. එතකොට සාමාන්‍ය පෞද්ගලික ලියුමක නම් මෙන්න මේ ආකෘතියෙන් ඔබට ලියන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ ආකෘතිය හොඳට බලන්න මම මේ දෙන ආකෘතිය මොන වගේද කියලා. පෞද්ගලික ලියුමක. පෞද්ගලික ලියුමක මෙන්න මේ වගේ කොටුවක් මුලින්ම ඔබට ලියන්න වෙනවා. ඊළඟට තව පොන්චි ආමන්ත්‍රණයක් ඔබට ලියන්න වෙනවා. ඊළඟට ඡේද දෙකක් ඔබ ලියවිය. ඡේද දෙක. ඡේද දෙකක් නම් ලියවිය යුතුමයි. ඊළඟට ඔබ ලියුම අවසන් කරගන්න. ඕක තමයි සාමාන්‍ය පෞද්ගලික ලියුම කියන ස්වරූපය. ඔබ මේක කටසටහනක් විතර ඇඳගන්න මේක ඇතුළට ඇතුළේ සිංහලෙන් දෙන්න. අපිට අවශ්‍ය විභාගේ පාස් වෙන්නනේ. මේක කටසටහනක් විතර ඇඳගන්න මේක ඇතුළේ ලියන්න ඕන දේ මම සිංහලෙන් මේ කරුණු වශයෙන් දෙන්නම්. ඒතර ඒ ටික මේකට ඇතුළත් වෙන්න ඕන. හරිද? රාජකාරී ලියුමක මෙන්න මේ ස්වභාවය එන්න ඕන. මෙන්න මේ ස්වභාවය එන්න ඕන රාජකාරී ලියුමක් තුළ. මොකද්ද ස්වභාවය? මෙන්න මෙහෙම කොට ටිකක් ගහගන්න ඔබගේ කොලේට. මෙන්න මේ විදිහට මාක් කරගන්න. මේක එන්න ඕන පොයින්ට් එක මම දෙන්නම්. රාජකාරී ලියුමක අපි කියනවා කොටස් 7කින් යුක්තව ඉදිරිපත් වෙන්න ඕන. පෞද්ගලික ලියුමක අපි කියනවා කොටස් 4කින් යුක්තව ඉදිරිපත් වෙන්න ඕන. කටසටහනක් විතර ඇඳගන්න. මේක ඇතුලේ එන්න ඕන එක මම දෙන්නම්. දැන් ගොඩක් අය ප්‍රශ්නේ තියෙන්නේ මේක ලියාගන්න ගියාම අගක් මුලක් හිතා ගන්න බෑ. ලියන්න ඕන එක නෙමෙයි ලියන්නේ. ඒ නිසා දැන් ඔබ මේක තමයි ඔළුවේ තියෙන්නේ. දැන් මේක ඔළුවේ. දැන් රාජකාරී ලියුමක් කිව්වහම හරි කොටස් 7ක් මේක එන්න ඕන. ඒතර මගේ මනසේ තියෙනවා. අපෞද්ගලික ලියුමක්. හරි මේකේ කොටස් 4යි. මගේ මනසේ තියෙනවා. ඒතර මම දන්නවා අර කොළු ටික මේ පැත්තේ මෙන්න මේ වම් සයිඩ් එකේ මෙහෙම තිබ්බේ. ආරකේ තිබ්බේ මෙන්න මෙහෙම මම දන්නවා. ඒතර ඒක තමයි මම ලියන්නේ. මගේ ඔළුවේ තියෙනවා. මේක මෙතන කියන. දැන් අපේ ගෙදර මොනවා හරි දෙයක් මට අවශ්‍ය නම් මම පිළිවෙලට තියලා තිබ්බොත්.
ෆෝන් එක තියෙන්නේ මෙන්න මෙතන. යතුර තියෙන්නේ මෙතන. මෙන්න මේ ෆයිල් එක තියෙන්නේ මෙන්න මේ කබඩ් එකේ. ඒතර මම දන්නවා ටක් ගාලා ගිහිල්ලා හෙව්ව ගත්තා. අතර වටේ අත ගන්න දෙයක් නැහැ. ඒ වගේ මගේ වෙලාවත් ඉතුරු වෙන්නේ බලන්නකො. මම දන්නවා කවුද ලියුමක් කිව්වා මම මේ ඕඩර් එක ලිව්වනම් හරි. රාජකාරිය ලිව්වා මම මේ ඕඩර් එක ලිව්වනම් හරි. ගැටලුවක් නැහැ. අන්න ඒක තමයි මම මෙතෙන්දී ඔබට මේ පොඩි ස්ට්‍රක්චර් දෙකක් දෙන්නේ. නැත්නම් වැල්වටාරම් එක්ක යන්න අපිට දැන් කාලයක් නැහැ. එහෙම උගන්වන්න මට කාලෙකුත් නැහැ. ඒ නිසා කෙටි ක්‍රම ඔස්සේ සාධාරණව ඔබට මේ ග්‍රහණය කරගන්න පුළුවන් විදිහට ඔබව ගොඩ දාලා දෙන එක තමයි මම උත්සාහ ගන්නේ. හරි මේක ඇතුලේ කරුණු වශයෙන් සඳහන් වෙන ඕන දේවල් ටික දෙන්න. එක්වරම පොඩි කටසටහනක් දාගන්න මේක ඇතුලේ පැහැදිලිව ලියාගන්න ඉඩ ඇති විදිහට ඔබ මේක සටහන් කරගන්න. ලියාගන්න ඉඩ ඇති වෙන විදිහට සටහන් කරගන්න. GP අංගය දෙකට වැඩි නම් ගන්න පුළුවන් ඒක හරියි. නමුත් ඒ දෙකට වැඩි වෙද්දී ඉංග්‍රීසි එක ඔබ අඩුම තරමේ D එකක්වත් තිබුණේ නැත්නම් D එකෙත් මයින් එකට බැහැර නම් ගන්න බෑ. මොනවත් බෑ. දෙදස් 19 තව ටිකක් කාලයයි. අද දේශනේ රෙකෝඩින් එක YouTube එකෙන් අපේ ගන්න පුළුවන් අද රෙකෝඩින් එක. ලින්ක් එක දාලා තියෙනවා channel එකේ. channel එක subscribe කරලා. ඉක්මනින් ඔබ කටසටහන දාගන්න. ලස්සන කරන්න ඕනේ නැහැ, රූල් ඕනේ නැහැ. ඔය නිකන් කටසටහනක් දාගන්නකෝ. ලස්සන ලියන කාලයක් නැහැනේ. ප්‍රශ්න යොමු කරන්න හැමෝම කමෙන්ට් දෙනවා. මෙඩිකල් එකක් දෙන්නේ කොහොමද කියලා අහන්න. මෙඩිකල් එකක් දෙන්නේ මෙහෙමයි. දැන් ඉතින් හැමෝම අමාරුව දෙන්නේ නැහැනේ. දැන් මගේ කකුලක් ඇදලා මම හොස්පිටල් එකේ ඉන්නේ. එතකොට මම තහවුරුවක් ගන්නවා මගේ මෙන්න මේ කකුල ගැන මම මේ රෝහලේ මෙන්න මේ විදිහට ප්‍රතිකාර ලබනවා කියලා. මම ડોක්ටරෙන් ගන්නවා හොස්පිටල් එක හරහා රජයේ පිළිගත් විදිහට හොස්පිටල් එකේ. ගම්මායින් අරන් හරියන්නේ නැහැ. රජයේ කෙනකින් ගන්න වෙනවා. එහෙම නැත්නම් MBBS ඩිග්‍රී එකක් තියෙන ડોක්ටර් කෙනෙක්ගෙන් ගන්න වෙනවා. එයා ප්‍රයිවට් එකකින් ගැටලුවක් නැහැ. එයා MBBS නම් ඒ මෙඩිකල් එක වැලිඩ් වෙනවා. රිපෝට් එකක් ගන්නවා. ඊට පස්සේ යුනිවර්සිටි එකට තැපල් මාර්ගයෙන් හෝ ටර්මිනල් හෝ ඒ රිපෝට් එක බාර දෙනවා ලියුමක් එක මම මෙන්න මෙයා මෙන්න මේ ලියාපදිංචියන්ගේ සාහිත්‍ය කෙනෙක් මම කියලා හේතුව කියලා මේ නිසා මට විභාග සම්බන්ධයෙන් බැරුණා ඒ සඳහා අවශ්‍ය වාර්තා මම මේ ලිපිය සමග එකතු කර ඇත කියලා පොඩි සටහනක් දාලා මෙඩිකල් එකයි ඔබගේ පාස් බුක් එක නැත්නම් රෙකෝඩ් බුක් එකේ කොපි එකකුයි ප්‍රින්ට් එකෙන් ෆොටෝ කොපි එකක් දාලා එකට අමුණලා එක තැපල් කරන්න එක ඇවිල්ලා පාර දෙන්න. ඊට පස්සේ සමහරක් විට සමහරක් වෙලාවට ඒගොල්ලෝ දෙනවා ඇප්ලිකේෂන් එකක්. ඒ ඇප්ලිකේෂන් එක පුරවන්න වෙලේ ගොඩක් දුරට ඔබ තැපෑලෙන් ගෙවුවොත් එහෙම ඇප්ලිකේෂන් එකක් ඔබට දෙන්නේ නැහැ. එයාගේ ડોකියුමන්ට් එක මෙහෙම ලබා ගන්නවා. ඔබට නැවත විභාග දෙන්න පුළුවන්. දෙදස් 19 තාම දිනයක් කියන්න බෑ. හරි. මෙන්න මේ කොටස මාක් කරගන්න. මේක මාක් කරගන්න. මෙතන මෙන්න මේ මම මාක් කරන එක ඇතුලේ ඔබ මාක් කරගන්න. මේකේ එන්න ඕන ලියන කෙනාගේ ලියන්නාගේ නම මම සරලව දෙන්නේ. ඒතකොට කාටවත් ගැටලුවක් වෙන්නේ නැහැ. ලියන්නාගේ නම ලිපිනය දිනය. පෞද්ගලික ලිපිය හොඳේ. ඔය මුලින්ම තියෙන්නේ හතරක් තියෙන ස්පේස් එක පෞද්ගලික එක. මාක් කරගන්න පර්සනල් ලෙටර් කියන එක. ඒකේ මුල් කොටුවට එන්න ඕන ලියන කෙනාගේ නමයි ලිපිනයයි දිනයයි. නමයි ලිපිනයයි දිනයයි එන්න ඕන. ඊළඟට මෙන්න මේකේ ලියන්න ආමන්ත්‍රණය එතෙන්දි dear Kamal, dear auntie, dear uncle, dear mother කියන කතාව. ආමන්ත්‍රණය.
මේ ඡේදය තමයි කරුණු ලිවීම සඳහා ප්‍රවේශය. කරුණු ලිවීම සඳහා ප්‍රවේශ වීම. කරුණු ලියන්න ප්‍රවේශ වීම. එහෙම දාගන්න. එහෙමම ලියා ගන්න. කරුණු ලිවීම සඳහා ප්‍රවේශ. දැන් ආරම්භය කිව්වත් කමක් නැහැ නේද? මෙතන අන්තර්ගතය. ලියන්න ඕන ටික ලියන්නේ. අන්තර්ගතය. මෙතන අවසානය ඒ කියන්නේ ලිව්ව කෙනාගේ නම. ලිව්ව කෙනාගේ නම. ලිව්ව කෙනාගේ නම කියන්නේ සයින් එක නෙමෙයි නේද? නම කියන්නේ නමට. ඒතර ලිව්ව කෙනාගේ නම. ඒකට සයින් එක නෙමෙයි. ලිව්ව කෙනාගේ නම. හරිද? ඕක තමයි පෞද්ගලික ලිවීම. ඔච්චරයි. දැන් ඔබේ ඔළුවේ තියෙනවනේ හරියි. අද විභාගේ දායි පෞද්ගලික ලිවීමක් නේ. එදා අපි අර කොටුවක් ගහගෙන දැඟලුවනේ. ආයෙත් උඩ තිබ්බේ මේක, යට තිබ්බේ මේක මෙහෙම. එහෙනම් කට්ටිය මාරු කර ගන්නවා. මේක ඇඩ්‍රස් දාන්න ගියාම ලබන කෙනාගේ ඇඩ්‍රස් දාන්න. නෑ මගේ මමනේ ලියන්නේ මගේ ඇඩ්‍රස් එක. මගේ නම මගේ ලිපිනේ. මෙයා අගට කට්ටිය සයින් දානවා. දාන්න එපා ලකුණු දෙන්නේ වැරදි. සයින් දාන්න බෑ. මේකෙදී ඔබ නම දාන්න. කෙටියෙන් නම දාන්න. දැන් උඩ තියෙනවනේ පැහැදිලි නම. ඒකත් සම්පූර්ණයෙන්ම ලියන්න ඕනේ නෑ. දෝන පතිරණ ආරච්චිලාගේ කමල්ද සෙල්වා. එහෙම එපා. කෙටි කළ ඉනිෂියල් එක ලියන්න. මෙතන කමල් කෙටි. ඒ හොඳටම ඇති. ඊළඟට රාජකාරී ලියුමක් තුල මේ උඩම කොටස මාර්ක් කරගන්න. ලියන කෙනාගේ නම, ලියන්නාගේ නම හෝ තනතුර. ලියන්නාගේ නම හෝ තනතුර. නෑ මෙහෙම ලියන්නාගේ නම ලිපිනය හෝ තනතුර. එහෙමද? ලියන්නාගේ නම ලිපිනය හෝ තනතුර. ලියන්නාගේ නම ලිපිනය හෝ තනතුර. නම දානවා ලිපිනය එහෙම නැත්නම් තනතුර දානවා. ලියන්නාගේ නම ලිපිනය හෝ තනතුර. දැන් ඒක මෙහෙමයි. දැන් මෙහෙම හිතන්නකො JDK කමල්ද සිල්වා. ඔන්න මගේ නම. JDK කමල්ද සිල්වා. හරිද? එතකොට ලිපිනේ දාන්න මට අදාළයි. දැන් මම යුනිවර්සිටි එක මොනවා හරි තියෙන තනතුරක් දරන කෙනෙක් කියලා හිතන්නකො යුනියන් එකක හරි. එතකොට යුනිවර්සිටි එකේ ලිපිනේ දාන්න. එහෙම නොවන සාමාන්‍යයෙන් නිවසට අදාළ එක. නිවසට අදාළ ලිපිනේ දාන්න. එහෙම නැත්නම් තනතුර භාවිතා කරන්න තමයි. ඊළඟට දිනයක් දාන්න. ඒකටම දිනෙන් දාන්න. ඒකටම දිනයක් දාන්න. ඒ කොටුව ඇතුළටමයි දිනෙත් තියෙන්නේ. ඊළඟට මෙතන ලබන්නාගේ නම සහ ලිපිනය. එහෙම නැත්නම් තනතුර සහ ලිපිනය. ලබන්නාගේ නම සහ ලිපිනය. එහෙම නැත්නම් තනතුර සහ ලිපිනය. ලබන්නාගේ නම සහ ලිපිනය. එහෙම නැත්නම් තනතුර සහ ලිපිනය. ඊළඟට මෙතන ආමන්ත්‍රණය. මෙතන ආමන්ත්‍රණය. මම මේ කළු අකුරෙන් මාක් කරන්නේ ඒ තැන් ටික. ආමන්ත්‍රණය. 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 එතෙන්දී අපි නොදන්න චරිතයකට නම් මේක ලියන්නේ. හිතන්නකො මොකක් හරි කම්පැනි එකක චෙයාමන් කෙනෙක්ට ලියන්න කියලා. මේව මතක තියාගන්න නැවතුම මේවා කියන්නේ. කම්පැනි එකක චෙයාමන් කෙනෙක්ට ලියන්නේ. එතකොට ඒ චෙයාමන් සර් කෙනෙක්ද, ලේඩි කෙනෙක්ද, මිස් කෙනෙක්ද, මැඩම් කෙනෙක්ද කියලා අපි දන්නේ නැහැනේ. ඒ නිසා ඒ දෙකටම ගල්පෙන් දාන්න සර් මැඩම් කියන කැලේ දෙක. සර් මැඩම් කියන කැලේ දෙක. ඊළඟට මෙතන මාතෘකාව ටොපික් එක. මාතෘකාව ලියන්න. ඒ කියන්නේ අපි ලියන එක සම්බන්ධයෙන් මාතෘකාව. ඒ කියන්නේ මොකක් සම්බන්ධයෙන්ද මම මේ ලියන්නේ කියන එක පිළිබඳව මාතෘකාවක් දාන්න. එතන මොකක් සම්බන්ධයෙන්ද අපි ලියන්නේ? මාතෘකාව. ඊළඟ පොයින්ට් එක අන්තර්ගතය දාන්න. මෙතන අන්තර්ගතය දාන්න. අන්තර්ගතය. මෙතන ස්තුතියි. ස්තුතිය කියන්නේ thank you කියලා විතරයි. thank you කියලා විතරයි වෙන මොකුත් නැහැ. ස්තුතිය thank you එක. ඊළඟට මෙතන අවසානයේ leave එක කවුද කියන්නේ අවසාන.
හරිද? පැහැදිලිද? මේට අමතරව ලියුමක් තුල මෙන්න මේක දැනගන්න. ලියුමක ඩේට් එක දාද්දී ඔබ මෙන්න මේ විදිහට දාන්න. දැන් අද 4යිනේ. අද 4යි නේද? එහෙනම් 4යි කෙනෙක් මම ලියන්නේ මේ 4 December 4 December 2021. ඔය විදිහට ඩේට් එක භාවිත කරනවා. මෙතන ඔෆ් එක එහෙම ඕනේ නැහැ. මේක ඔෆ් එක එහෙම මේ දාන්න එපා. මේක දාන්නේ වැරදි. ඔෆ් එක එහෙම දාන්න එපා. 4 December 2021. දැන් මෙතෙන්දී දැන් කෙනෙක් ඊළඟට ගැටලුවක් කරගනි. ඇයි TH දැම්මේ? ඇයි ND දාන්නේ? ඇයි RD දාන්නේ? එහෙම ගැටලුවක් ඇති. ඒක මම දැන් පැහැදිලි කරන්නේ. ගෲප් එකට ඕනනම් මම අහන YouTube එකේ තියෙනවා. දිනේ හරියට දාගන්න විදිහ විනාඩි 3යි විනාඩි 4යි. කවුරු හරි කෙනෙක් මේ TH එන්න දන්නේ නැත්නම් PH ගැන දන්නේ නැත්නම් හොඳම දේ තමයි මේ වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් එක ඩේට් එකක් කඩපාඩම් කරන් ගිහලා හැම එකටම මේ ඩේට් එක දාන්න. හරි? එක්ක ඒ මොකක් හරි දෙයක් කරන්න මේ TH ආපු විදිය, ND ආපු විදිය, RD ආපු විදිය, ST එන විදිය දන්නේ නැත්නම් වීඩියෝ එකක් තියෙන YouTube එකේ බලන්න ගිහින්. හරි එතන ඩේට් එක මේ විදිහට දාන්න. සමහර මෙන්න මේ වරද කරනවා කරන්න එපා. මෙතන ඇති හදවතින් අහලා බලන්න මෙතන ඇති. මේන මෙහෙම 2021යි 12යි 4 අනේ ඔහම ලියන්න එපා වැරදි. මේක සාමාන්‍ය සිංහල ක්‍රමය. අපි ඩේට් එක ලියන සිංහල ක්‍රමය මේ තියෙනවා කියලා ලියන්න එපා. ඉංග්‍රීසි ක්‍රමය දැන් ඔබට ආදිසියෙන් ඩිසැම්බර් එකේ ස්පෙලිං බෑ කියලා හිතන්නකො. එහෙමයි මෙතන ඇති යුනිවර්සිටි වුණත් එහෙමයි ඇති. බැරිම නම් මෙහෙම ලියන්න. 4යි 12යි 20. ඔහොම ලියන්න බැරිම නම්. ඒතර මේක හරි. මේක නිවැරදි. යාර ඇමරිකන් ඉංග්‍රීසි වල ඕකේ දවසක් මැද්දට ඇවිල්ලා මාසෙ මුලට පායනවා. එහෙම තියෙනවා. නමුත් විදේශ ඉංග්‍රීසි එකේ සාමාන්‍ය පිළිගත් ක්‍රමය තමයි දවස මාසය අවුරුද්ද කියන රට. දවස මාසය අවුරුද්ද. පැහැදිලිද? මූලික වශයෙන් ලියුමට අදාළ ඔච්චරයි. ලියුම් ලියන බලමු ඊට පස්සේ. දැන් ඔළුවට ගන්න. හරි. රාජකාරී ලියුම මේ විදිහට එන්න ඕන. පෞද්ගලික ලියුම නම් මේ විදිහට එන්න ඕන. අපි මේක මේ විදිහට තමයි ලියන්නේ. හරි මේක ඇත්තට අමාරු නෑ. මේක සිම්පල්. ඊළඟට ඔළුවට ගන්න. දැන් මේ වගේ ලියුමක් ලියද්දි ඩේට් එක දැම්මොත් මම මේ විදිහට දාන්නවා. එච්චරයි. මම ලියුම ලියවලා පෙන්නන්නම් මෙහෙම ඔබ ලියන්න කියලා. හරිද? ලියුම ඔටෝ ලියවෙන සිස්ටම් එකක් මම දෙන්නම්. ඔටෝ ලියවෙන සිස්ටම් එකක් මම දෙන්නම්. හරිද? ඒතර ඔබට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. එන ඕන ලියුමක් තනියෙන් ගොඩ දා ගන්න පුළුවන්. රාජකාරියාවක්, පෞද්ගලිකාවක් වැඩේ ගොඩ දා ගන්න. හරිද? ගැටලු තියෙනවා කියන්නේ ලෙටර්ස් සම්බන්ධයෙන්. මෙහෙමයි. ලෙටර්ස් සම්බන්ධයෙන් ගැටලු කියන්නේ දැන් මේක තාම ලියන්න බෑ කියලා මම දන්නවා මෙතන බහුතරේ. පන්ති ආපු අයට පුළුවන්. පන්ති ආපු අයට පුළුවන්. ඒ වගේ මේ ඊ පෙරේද ආරම්භ කර පන්ති ආපු අයටත් තාම බෑ. අලුත්ම අයටත් තාම බෑ. ඒකනේ බය වෙන්න එපා. මම ලෙටර් එක කරනවා. දැනට ඔළුවට මේ දැනුම තිබ්බනම් ඇති ලෙටර් එක ලියන්න අපිට අවශ්‍යද? ඊට අමතරව දැන් වාක්‍ය ලියන්නේ කොහොමද? දැන් මෙතන ඉන්නෝනේ. දැන් ෆෝමැට් එක දුන්නම අපිට ලියන්න බෑනේ. අපිට වාක්‍ය ගලපන්න බෑනේ. අපිට ඡේද ලියන්න බෑනේ කියන අය මෙතන ඇති. හරිද? ඒක මම කියලා දෙනවා. දැන් අදත් මම ඒකේ යම් ප්‍රශ්න කියලා දෙනවා. ඒතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට ලියා ගන්න පුළුවන්. හරිද? හරි. ඔක තමයි ලෙටර්. මොනවද තියෙන ප්‍රශ්න? ඒ අතර දාන ප්‍රශ්නේ වන්න. ඊළඟට ඔබට ලියද්දී වෙනම ප්‍රශ්නයක් එනවා කන්ජන්ක්ෂන් වලින්. හරිද? මේක නිකන් තනින්තර මේ මම මේ දෙන සටහන ලියා ගන්න අදහස් තියෙනවා. කන්ජන්ක්ෂන් වලින් වෙනම ප්‍රශ්නයක් එනවා. කන්ජන්ක්ෂන් කියන්නේ සම්බන්ධක පද. ඒක කතා කරමු. කන්ජන්ක්ෂන් වලින් හම්බ වෙනවා. සම්බන්ධක පද වලින් ඔබට හම්බ වෙනවා ප්‍රශ්නේ. දැන් මෙතෙන්දී වාක්‍ය සම්බන්ධ කිරීමට තමයි භාවිත කරන්නේ. කන්ජන්ක්ෂන් කියන්නේ මොකක්ද? කන්ජන්ක්ෂන් සිංහලෙන් නම් සම්බන්ධක පද. ඉතින් සම්බන්ධක පද කියන්නේ සම්බන්ධ කරන්න ගන්න මොනවද? වාක්‍ය එකිනෙක හා සම්බන්ධ කරන්න භාවිත කරන පද තමයි සම්බන්ධක පද කියන්නේ. වාක්‍ය එකිනෙක හා භාවිත කරන්න වාක්‍ය එකිනෙක හා සම්බන්ධ කරන්න භාවිත කරන පද තමයි සම්බන්ධක පද. මේක අනිවාර්ය ලක්ෂණ පහ. ස්ථිරසාරයෙන් මේ 11 වෙනිදා පේපර් එකේ මේකෙන් ඔබට ලකුණු 5ක් ලැබෙනවා. ලකුණු 5ක් ඔබට හම්බ වෙනවා. එහෙමනම් මේකට අදාළ කන්ජන්ක්ෂන් වල කන්ජන්ක්ෂන් ටික සහ තේරුම් ටික දෙන්න. මේ ටික ඔබට විභාගෙට ලැබෙයි. මේ ටික ඔක්කොම නෙමෙයි. මේ අතරින් කන්ජන්ක්ෂන් 5ක් නැත්නම් 6ක් නැත්නම් 7ක් විභාගෙට ලැබෙයි. මේකේ ලකුණු 5 ඒ විදිහටම රඳව ගන්න. හැබැයි හෙට උදේ වෙද්දී ඔබට පුළුවන් වෙන්න ඕන මම මේ දැන් දෙන කන්ජන්ක්ෂන් ටික සිංහල තේරුම් ටික බලන්න.
මේක ස්පෙලිං බැරුණාට කමක් නැහැ. හැබැයි වචනට අදාළ සිංහල තේරුම් ටික බලා ගන්න ඒ උදේ වෙද්දී මතකේ තියෙන්න ඕන. මේ ටික ලියා ගන්නවා. මේ ටික මතක තියාගන්න මම මේ මූලික දැනුම දෙන්නේ විභාගයට අවශ්‍ය. නැත්නම් මම අර කලින් කිව්වා වගේ මට කෙලින්ම පේපර් එක අරගෙන පේපර් එක සාකච්ඡා කරගෙන මේකට උත්තරේ මේකට උත්තරේ මේක කියලා යන්න තිබ්බා. එහෙම කියොත් අසාර්ථකයි. මොකද ඔබට ඒතර මේ පේපර් එක විතරයි පුළුවන් වෙන්නේ. තනියම පේපර් එක ලියා ගන්න බැරි වෙයි. මේ ටික ලියා ගන්න ඉස්සරහින් ඉඳ තියා ගන්න සිංහල අදහස් දෙයක්. සිංහල අදහසට ඉස්සරහින් ඉඳ තියා ගන්න. මේ පේපර් එක ඔබට මම පෙන්නුවා. මේ පේපර් වල තාම මේවම තමයි දැක්කනේ. වෙන වෙනම කියන්න මම මේ හොයාගන්න බැරි වෙයි එක ගොඩේ තියෙන නිසා කියලා මම විවිධ පාඩම ආවේතා කරනවා මේ ටික වෙනම පහදලා කියා ගන්න. මම මේ පැත්තනොත් ලියනවා ඉඳ තියෙන විදිහට. සිංහල තේරුම් දෙන්න ලියා ගන්න. මේ ටික පාඩම් තිබ්බොත් 11 වෙනිදා ඔබට S2 තියාගෙන උනත් ලකුණු 5ක් ගන්න පුළුවන්. පැහැදිලිවම ලකුණු 5ක් ගන්න අනිවාර්ය ප්‍රශ්නයක් ඒවි. ඔය ටික පාඩම් කරගන්න. සිංහල තේරුම් දෙන්න දැන් ලියා ගන්නකො. දැන් මම තනින් තන ලියුවා මට ඉඳ තියෙන විදිහට සිංහල තේරුම් දෙද්දි හරියටම ලියා ගන්න ඕනේ.
ඉක්මනින් ලියා ගමු. මේක සිංහල තේරුම් එක්ක පාඩම් කරගන්න. හොඳටම ඇති. ඔබ ලකුණු 5ක් ගන්න පුළුවන්. ෂුවර්ම තමයි. හරි. මම මේ මීනින් එක දෙද්දී දැන් කෙනෙක්ට හොයාගන්න බැරි කෙනෙක් ඉන්නව වෙන්නත් පුළුවන්. මොකද්ද මේ කොයි වචනේද කියලා. ඒ නිසා මම වචනේ කපන්නම් හොඳේ. මම වචනේ ක්‍රොස් කරලා මීනින් එක දෙන්නම්. එතකොට ඒ ක්‍රොස් කරන වචනේ තමයි මම කියන්නේ. හරිනේ? හරි. because ඒ නිසා. දැන් ඔබට බලා ගන්න පුළුවන් මම ක්‍රොස් කරන්නේ කියන වචනය. because ඒ නිසා. ඒතර ඒ නිසා කියන අදහසෙන් තමයි වාක්‍ය දෙක සම්බන්ධ කරන්නේ. මම පේපර් එකේ ප්‍රශ්නත් එක්ක කියලා දෙන්නම් හරි 2014 15 සහ 17 ඔය වගේ පේපර්ස් වලින් අපි කතා කරමු. but කියන්නේ නමුත්. but කියන්නේ නමුත්. but කියන්නේ නමුත්. මම ටික එකක් දාන්නම්. and එකෙන් සහ ඊළඟට මෙතන තියෙන තුනක් although එකයි though එකයි even though එකයි මේ තුنين කොයි එකයිද දන්නේ නැහැ ආවොත් එක්ක though එකයි එක්ක although එකයි ඔය දෙකෙන් එකක් එයි එක්ක though එකයි එහෙම නැත්නම් although එකයි even though එන්නත් පුළුවන් ඒත් එකම තේරුමයි උවත් උවද කියන අදහස උවත් සහ උවද කියන අදහස උවත් සහ උවද කියන අදහස උවත් උවද මට පේන විදිහට මේ සමහරක් අය මැසේජස් දානවා අපේ කෝපරේටිව් හොස්ට් එකට ඔබ කෙලින්ම හොස්ට් එකට මැසේජ් එකක් දැම්මොත් තමයි මට ලැබෙන්නේ අනිත් මැසේජ් මට කියවෙන්නේ නැහැ මට පේන්නේ නැහැ හොස්ට් එකට හොස්ට් කියලා තියෙන HOST ඒකට මැසේජ් එක ඩිරෙක්ට් එවන්න එහෙම නැත්නම් හොස්ට් ඇන්ඩ් කෝපරේටිව් හොස්ට් යන කොහමරි හොස්ට් එකට ලැබෙන විදිහට යවන්න අර පර්සනල් විදියට කෝපරේටිව් හොස්ට් එකට පේන මැසේජ් එක එයාලට විතරක් යවන්න එපා. ඒතර මට මැසේජ් එක ලැබෙන්නේ නැහැ ඔබ එවන එක. හරි ඊළඟ as soon as විගස කියන අදහස. as soon as විගස කියන අදහස. as soon as විගස. මෙතන උඩ රෙඩ් පෙන් එකෙන් තියෙනවා as long as ඒක ලියන්න. තාක්කල් කියන අදහස. තාක්කල් මේ තාක්කල් ජීවත් වෙන තාක්කල් ඒ අදහස තාක්කල් as long as තාක්කල් තුන්වෙනි පාරක් පේන්න නම් ආය chance නැද්ද? ඇයි හතරවෙනි පාර කරන්න පුළුවන්? ඒ සාමාන්‍ය පෙළ නේ ගැටලුව මේව එහෙම නැහැ. C1ක් පේල් නැත්නම් කතාව C1ක් පේල්. C ප්‍රශ්න එක තමයි පාස් මාක් එක වෙන්නේ. නමුත් C1 ඔබට ඩිග්‍රී එක ගන්න ප්‍රමාණවත්. පේල් තමයි නමුත් ඩිග්‍රී එක ගන්න ප්‍රමාණවත්. හරිද? 2010 second year මේක ඉවර වෙච්ච ගමන් මට හිතෙන්නේ ඕවත් දාවි. ඊළඟ මෙතන till until තුරු තෙක් කියන අදහස. තුරු සහ තෙක් කියන අදහස till until. තුරු සහ තෙක් තුරු තයනතු තුරු තෙක් පන්තියේ ඉවර වන තුරු පන්තියේ ඉවර වන තෙක් තුරු සහ තෙක් කියන අදහස. whenever කියන්නේ ඕනෑම විටක ඕනෑම විටක අද 6 ක්ලාස් එක සාමාන්‍ය විදිහට පවත්වනවා 6 පන්ති සාමාන්‍ය විදිහට පවත්වනවා මේකට මේ 19 20 ආවත් ඇති අනිත් අය ආවට කමක් නැහැ වෙන්නේම ඕනම විටක
whatever කියන්නේ මොනවා වුණත් කියන අදහස. මොනවා වුණත් whatever මොනවා වුණත්. මේ අන්තිමට තියෙන red pen එකේ whichever කොයික වුණත්. කොයික වුණත්. කොයික වුණත්. මේ උඩ කෙළවරේ නිල් පාටින් as එක හේතුවෙන් කියලා ලියන්න. හේතුවෙන් as හේතුවෙන්. හේතුවෙන්. ඊට පල්ලෙහාට තියෙන so නිසා කියලා ලියන්න. නිසා. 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 ඊට පල්ලෙහාට තියෙන so that එක නිල් පාටින් මේ පැත්ත කෙළවරේ right side එකේ කෙළවරේ so that එම නිසා අර because එකේ අදහසම තමයි. because එකේ අදහසම තමයි. එම නිසා so that. ඊට පල්ලෙහා when විත සහ කොට. විත කොට. මම යන විට, මම එන විට, මම කතා කරන විට, මම නිදියන විට, විත කොට, නිදියන කොට, නිදියන විට. වැඩ කරන විට, වැඩ කරන කොට, යන විට, යනකොට, විට සහ කොට වෙන්නේ. while එක අතරතුර, while අතරතුර. while අතරතුර. අතරතුර. මෙතන මේ වම් පැත්තේ කෙළවරේ උඩ තියෙන since කියන්නේ සිට. උදෑසන සිට, ළමා කාලයේ සිට, 1985 සිට කියන අදහස since. ඊළඟට provided එකක් ලියන්න හේතුවෙන් කියන අදහස. හේතුවෙන් කියන අදහස. හේතුවෙන්. ඔතෙන්ටම ලියන්න that එක THAT. ඔතෙන්ටම that එක දාන්න THAT. THAT that. එතන ඉස්සරහින් ලියන්න පළමු වාක්‍යයේ අදහස දෙවන වාක්‍යය තුල තහවුරු වෙනම් භාවිතා කරන්න කියලා. THAT that. එතන ලියන්න පළමු වාක්‍යයේ අදහස දෙවෙනි වාක්‍යය තුල තහවුරු වෙනම් භාවිතා කරන්න කියලා. that. ඒව මම පේපර් එකක කියන්න දෙන්න. දැන් හෙට උදේ වෙද්දි මේ වචන ටික බලන්න. හෙට උදේ වෙද්දි මේ වචන ටික බලා ගන්න. දැන් ස්පෙලිං පාඩම් කරන දෙයක් තියෙනවද නෑනේ මේක විභාගයේ ඔබට මේ ටික දෙනවනේ. මේ දෙන ටික හරියට ගලපලා ලියා ගන්න ඕන. එතකොට දැන් මෙතන බට් එක නමුත් කෙනෙක් කවුරුත් දන්නවනේ and එක සහ කියන එක දන්නවනේ because එක නිසා කියන එක දන්නවනේ. මෙතන නොදන්නේව නම් පහක් ඇතිනේ ඔබ. නේද? ඒ පහ හෙට උදේ වෙද්දි පාඩම් කරගන්න. ස්පෙලිං ඕන නෑ. වචනය මෙන්න මේක මේකේ තුල මෙහෙම අදහසක් තියෙනවා මෙහෙම අර්ථයක් තියෙනවා. ඒ දැනුම හොඳටම ඇති. එතකොට ලකුණු පහක් ඔබ තුල රඳව ගන්න පුළුවන්. දැන් පේපර් එක මම පෙන්නුවනේ මුලින් නේද? පේපර් එක පෙන්නුවා. ඒකේ දැක්ක නේද ප්‍රොනවුන් සම්බන්ධයෙන් අර you දීලා I දීලා we දීලා ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බ. මම හිතන්නේ දෙවෙනි ප්‍රශ්නේ හරි තුන්වෙනි ප්‍රශ්නේ හරි නේද 2017 ඇවිල්ලා තිබ්බේ. එතකොට ඒක ලකුණු පහක ප්‍රශ්නයක්. එහෙනම් ඒකට අදාළව මේ දැනුම දැන් බලන්න. ඒකට අදාළව මේ දැනුම. හරිද? ඕකේ එන්න පුළුවන් මේක. ඕකේ. I එන්න පුළුවන්. එතකොට මෙයාව my වෙන්න පුළුවන්. මේ වෙන්න පුළුවන්. my වෙන්න පුළුවන්. මේ වෙන්න පුළුවන්. සමහරක් විට ඔබට mine සහ myself අවශ්‍ය වෙන්න පුළුවන්. නමුත් මේ ටික නම් ඕනේ නෑ. මම වරහන් කරන කොටස ඕන නෑ. ඉතින් මම වැඩි හොඳට තමයි දෙන්නේ. හරි. නිකන් උඩින් බලන්න. යම් විටක ඔතන u එක ආවොත් එතන u මෙන්න පුළුවන්. your වෙන්න පුළුවන්. yours වෙන්න පුළුවන්. yours මෙතන v එක ආවොත් us වෙන්න පුළුවන්. our වෙන්න
දේ එක આવොත් දෙම් වෙන්න පුළුවන් දෙයා වෙන්න පුළුවන් ඒ එක આવොත් හිම් වෙන්න පුළුවන් ඉස් වෙන්න පුළුවන් ෂී එක આવොත් වෙන්න it එක આવොත් it might අදී සියෙන් නමක් આવොත් කමල් කියලා කමල්ගේ වෙන්න කමල්ගේ වෙන්න ඔය ටික ලියා ගන්න දැන් ඔය ටික බැරිද විනාඩි 10කින් පාඩම් කරගන්න බැරිද ඔය ටික ඔය ටික විනාඩි 10කින් පාඩම් කරගන්න බැරිද පුළුවන් නේද විනාඩි 10කින් පාඩම් කරන්න පුළුවන් ඉතින් ඕක ලකුණු 5ක් මේක පාඩම් කරගන්නකො විනාඩි 10කින් හැබැයි තීරිය හරියට ඔළුවට ගන්න මෙතන ඔබට ලකුණු 5ක් ලැබෙනවා ලකුණු 5ක් සෙල්ලම්ද ලකුණු 5ක් ඔච්චරයි පාඩම් කරන්න ලියා ගන්නකො මම සිංහල තේරුම් දෙන්නම් අනේ ඔය වචනේ මට කියන්න බැරි වුණා ඔය වචනේ ලියද්දි සිංහල තේරුමත් ලියා ගන්න ඉඩ කඩ තියෙන විදිහට ලියන්න වචන ලියද්දි සිංහල තේරුම ලියන්න ඉඩ කඩ තියෙන විදිහට ලියන්න හරි දැන් මෙතන මේ සිංහල තේරුම් දාගන්න I කියන්නේ මම කියන අදහස මම එතන I කියන්නේ මම මොකද මේක ලකුණු 5ක් ඔබට මම මයි කියන්නේ මගේ මේ කියන්නේ මට මේ කියන්නේ මට ක්වොරන්ටයින් නිසා රිපීට් එක්සෑම් යන බැරි වෙන එක ලියුමක් ඉදිරිපත් කරන්න සහ ක්වොරන්ටයින් වෙද්දී මොනවා හරි ඔබට ලේඛනයක් හරි දෙනවනේ පොඩක් ඒක හරි ඉදිරිපත් කරන්න මෙඩිකල් එකක් විදිහට භාවිත කරගන්න පුළුවන් වෙවි. whoever කියන එකක් කන්ජන්ක්ෂන් විදිහට ගන්න පුළුවන් මම මේ විභාගෙට අවශ්‍යම ටික පමණයි දුන්නේ.
මෙතනින් කන්ජන්ක්ෂන් වල ඊට වඩා දේවල් තියෙනවා. අවශ්‍යම දේවල් විතරයි දීලා තියෙන්නේ. අද 6 ක්ලාස් එක තියෙනවා සාමාන්‍ය විදියට. මේ ගොඩක් අය මන්ඩේ වෙනකන් සල්ලි වදින්න කාලේ තමයි අහන්නේ. මම පොඩක් ඒක ඔෆිස් එකට කියන්නම් මේ ගෙවීම් සම්බන්ධ වීකෙන්ඩ් එක නිසා ගැටලුවක් තියෙනවා කියලා. ඒතර එයාලා මොනවා හරි සොලියුෂන් එකක් දෙයි ඒකට. බොරවනවා රෙකෝඩින් හරි බලන්න. නිපාත පද ඇටින් මම තාම ඒකට ආවේ නැහැ නේ. නිපාත පදවල දෙක කියලා දෙන්නම්. පාඩම දෙනකන් පොඩ්ඩක් ඉන්නු. හරි මේ ටික පාඩම් වුණත් පේපර් එකේ දේවල් තේරුම් ගන්න බෑ. පේපර් එකත් එක්ක යන්ති ඔබට ඒක අල්ල ගන්න පුළුවන් වෙයි. මම ටිකක් වැඩිපුර කියලා දෙන්නම් ඒ ටික. රවුලක් වෙන එකක් නෑ. ඇපස්ටොපි දාන විදිහ ඒව නම් එන්නේ නෑ විභාගෙටනේ. ඒව නම් එන්නේ නෑ. මේ ඉන්ෆෝමල් ලෙටර් ගැන අහලා තියෙනවා සුදේශානි. right hand ලියනවා කියලා එක මේ right කියනවම නම් මේ white කියලා ලියලා තියෙන්නේ. මම හිතන ටයිප් කරද්දී ඔබට වරදින්න නැති R අකුර එන්න ඕනේ තෙන්දී. right hand මේ left hand වලින් ලියන්න. ඒ ඉස්සරට ඉව විදිය දකුණු පැත්තෙන් වම් පැත්තෙන් letters ලියන්න. නිවැරදි ක්‍රමය වම් පැත්තෙන්. දැන් පිළිගත් ක්‍රමය වෙනස් වෙනත් දැන් අවුරුදු ගාණක් වෙනවා. වම් පැත්තෙන් ලිව්ව නම් හොඳයි. දකුණු පැත්ත භාවිතා නොකර. අවශ්‍ය නම් දකුණු පැත්ත ගන්න. තාම පිළිගන්නවා. වම් පැත්තේ ලිව්ව නම් වඩාත් හොඳයි. ඔව් C එකක් ගත්තොත් ඊළඟ පාර ලියද්දී ලකුණු 100න් 100 ගත්තා ඔබට දෙන්නේ C+ එකක් විතරයි. everybody everyone ඉදිරියේ කතා කරමු මේව පේපර් එකම IT එකත් කම්පල්සරි නේද? ඒකත් පාස් වෙන්නම ඕන. provide කියන්නේ හේතුවෙන් කියන අදහස. අපොන්සු හේතුවෙන්. 6 ක්ලාස් එකට අලුත් අයට එන්න බෑ. රෙජිස්ටර්ඩ් පමණයි අලුත් එක මේ 6 එක දෙන්නේ. These are determined repeat of මේක ප්‍රශ්නයක් එක්ක කියා දෙන්න. මේ ටික ඔබ පාඩම් කරන් එන්න. හෙට ප්‍රශ්න කතා කරමු. මේ ටික පාඩම් කරන් එන්න. හෙට ප්‍රශ්න කතා කරමු. අද ප්‍රශ්නයක් එක්ක ගියොත් මට තීර ටික දෙන්න බැරි වෙනවා. you කියන්නේ ඔබ කියන අදහස. you කියන්නේ ඔබ. මෙතන you කියන්නේ ඔබට කියන අදහස. ඒ කියන්නේ you එකේ අදහස් දෙකම තියෙනවා. ඔබ ඔබට. මෙතන your කියන්නේ ඔබගේ කියන අදහස. ඔබගේම. මේ yours එක අවශ්‍ය වෙන එකක් නෑ. ඒකෙත් ඔබගේම ඔබටම කියන අදහස තියෙන. ඒක අවශ්‍ය වෙන එකක් නෑ. ඒක අවශ්‍ය වෙන එකක් නෑ. මෙතන මේ මන්දුරි mine ඒකේ මගේම myself ඒත් මගේම ඒ දෙකත් ඔබට විභාගයට අවශ්‍ය වෙන එකක් නැති වේවි. හරි. ඊළඟට we කියන්නේ අපි us කියන්නේ අපිට our කියන්නේ අපේ අනිවාර්ය ලකුණු පහක් ඔබට මේක ලැබෙනවාමයි our කියන්නේ අපේ they කියලා කියන්නේ ඔවුන් නැත්නම් ඒගොල්ලෝ කියන අදහස they ඔවුන් එහෙම නැත්නම් මේගොල්ලෝ them කියන්නේ ඔවුන්ට එහෙම නැත්නම් ඒගොල්ලන්ට කියන අදහස ඔවුන්ට ඒගොල්ලන්ට them දෙයා කියලා කියන්නේ ඔවුන්ගේ කියන අදහස ඔවුන්ගේ දෙයා he කියන්නේ ඔහු him කියන්නේ ඔහුට his කියන්නේ ඔහුගේ
she කියන්නේ ඇය, her කියන්නේ ඇයට සහ ඇයගේ කියන අදහස් දෙකම. ඇයට සහ ඇයගේ. it කියන්නේ ඌ කියන අදහස නැත්නම් ඒක කියන එකක් තියෙනවා. ඌ කියන එක දාගන්නකො. ඊළඟ it එක ඌට කියලා දාගන්න. ඒ ටික ඇති. හදිස්සියෙන් නමක් ආවොත් දැන් මෙතන කමල්, මෙතන කමල්ස් කියන්නේ කමල්ගේ. කමල්ගේ. පැහැදිලිද? ඔන්න මම කන්ජන්සන් එක දුන්න ලකුණු 5යි, ප්‍රෙපොසිෂන් එක දුන්න ලකුණු 5ක ප්‍රශ්නයක්. රාජකාරී ලියුම සහ පෞද්ගලික ලියුමේ සාමාන්‍ය ස්ට්‍රක්චර් දෙක දුන්නා. ඊළඟට ඔබට මම කියා දෙනවා ලිවීමේදී. දැන් මේ මොනවා මම කියා දුන්නත් වැඩක් නැහැ. ඔබට සිද්ධ වෙනවා ලියන්න. මේ වචන තිබ්බට ඔබට ලියන්න බෑනේ. ඔබ ප්‍රායෝගිකව ලියන්න ඕන. එතකොට ලියනකොට වාක්‍ය කොහොමද ගලපගන්නේ? දැන් අර මුලින්ම මම පෙන්නුවා නේද රිපීට් එක්සෑම් පේපර් එක. ඒකේ මුලින්ම ලකුණු 10 ප්‍රශ්න 3ක් තිබ්බා. දැන් මේ පරක්කල සම්බන්ධ වෙච්ච රෙකෝඩින් බලන්න. ලකුණු 10 ප්‍රශ්න 3ක් තිබ්බා. එකක් තමයි පළවෙනිම තිබ්බේ තමන්ගේ නිවස විස්තර කරන. ඒ කියන්නේ වර්තමානයේ. දෙවෙනියට තිබ්බේ මම හිතන්නේ ලාස්ට් වීක් එක නේද? ගිය සතියේ කරපු දේවල් විස්තර කරන්න. ගිය සතියේ කරපු දේවල්. ඒතර අතීතයි. ඊළඟ එක තිබ්බා 2017. ඒ කියන්නේ 2016 රිපීට් එකනේ මම දුන්නේ. ඒතර 2017 කරන්න බලාපොරොත්තු වෙන දේවල්. ඒතර අනාගතයි. ඒ කියන්නේ ලිවීමේදී කාල තුනක් මුල් කරගෙන තමයි ලියන්නේ. කාල තුනක් මුල් කරගෙන තමයි ලියන්නේ. ඒතර වර්තමානයේ, අතීතයේ, අනාගතයේ. සාමාන්‍ය රචනාවක් ලියන කෙනෙක්ට ලියුමක් ලියන අවස්ථාවක, ඩයලොග් එකක් ලියන අවස්ථාවක මේ කාල තුනම එකවර අවශ්‍ය වෙනවා. රචනාවේ එකම රචනාවට අවශ්‍යයි. ඩයලොග් එකේ එකම ඩයලොග් එකට අවශ්‍යයි. ලියුමේ එකම ලියුමට අවශ්‍යයි. ඒ කියන්නේ එකම ඡේදයක හෝ එකම ඩයලොග් එකක අපි වර්තමාන කාලය, අපි අතීත කාලය, අපි අනාගත කාලය භාවිත කරන්න ඕන. හැබැයි අර 2016 රිපීට් පේපර් එක වගේ වෙන වෙනම ප්‍රශ්නයක් දුන්නොත් දැන් ලකුණු 30ක්නේ 10 ප්‍රශ්න 3ක්නේ වර්තමානයේ ටාගට් කරන් වෙනම, අතීතයේ ටාගට් කරන් වෙනම, අනාගතයේ ටාගට් කරන් වෙනම. එතකොට මේ කාල භේදය ගැන සැලකිලිමත් වෙන්න ඕන. මම ලියන අදහස අර්ථාන්විත වුණාට වැඩක් නෑ. මගේ ග්‍රැමර් වැරදිලා. එතකොට මම ග්‍රැමර් පිළිබඳව සැලකිල්ලක් දක්වන්න ඕන. ඒ අනුව මෙහෙම ඔබ මෙන්න මේ තීරයක තේරුම් ගන්න. ඔබ වාක්‍යයක් ලියද්දී මුලින්ම ඔබ සබ්ජෙක්ට් එක ගන්න. ඊළඟට ඔබ verb එක ගන්න. මේ කටසටහනක් දාගන්න. ඊළඟට ඔබ්ජෙක්ට් එක ගන්න. මේ රටාවට වාක්‍ය ලියන්න. මුලින්ම සබ්ජෙක්ට් එක ගන්න. ඊට පස්සේ verb එක ගන්න. ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක ගන්න. දැන් සබ්ජෙක්ට් එක වෙන්නේ මම දැන් මේ pronouns කියලා දුන්නේ I, you, we, they, he, she කියලා දුන්නේ ඒවා. verbs ටික මම ඔබට ක්‍රියාමය list එකක් දෙන්න, ලැයිස්තුවක් දෙන්න. ඒතර ඒ ලැයිස්තුව බලා ගන්න. ඔබ්ජෙක්ට් එක ඔබ දන්නවා. දැන් හිතන්නකො මෙහෙම මෙතෙන්දි මම කාල තුනම ලියන්න කියලා දෙන්නම්. කාල තුන ලියවෙන්නේ මෙන්න මේ විදියට. දැන් අපි මෙහෙම අදහසක් ගත්තොත් මම අපි කියලා ගමුකෝ. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. මම සරලව කියලා දෙන්න ඔබට. මේ වාක්‍ය අපි ලියද්දී අපි කියන සබ්ජෙක්ට් එක we. දැන් ඊළඟට verb එකනේ ඉගෙන ගන්නවා කියන්නේ learn කියන verb එක. object එක තමයි English. We learn English. ඔන්න වර්තමානයේ ලියුවා. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. හරිම සරලයි. subject එකයි verb එකයි object එකයි. දැන් මේකම අතීතයෙන් ලියන්න આવොත් දැන් ලකුණු 10 ප්‍රශ්න දෙනවා අතීත කාලේ. දැන් අතර දීලා තිබ්බේ what you did last week හරි last Saturday හරි ඒ වගේ කන්න තිබ්බේ පේපර් එකේ 2016. එතකොට ගිය සතියේ කරපු දේ. එහෙනම් ගිය සතියේ ඉංග්‍රීසි ඉගෙන ගත්තා. ඉගෙන අරගෙන ඉවරයි. දැන් එහෙනම් අතීතයි. දැන් කරන්නේ මේ. හැම ක්‍රියාපදයකම තියෙනවා අතීත අවස්ථාව. හැම ක්‍රියාපදයකම අතීත ස්වභාවයක් තියෙනවා. ඔබ දැන් ක්‍රියාපදයේ අතීතයේ භාවිතා කරන්න. දැන් මේක දන්නේ නැති අයට මම දැන් අද මේ ක්ලාස් එක ඉවර වෙලා ඔය WhatsApp group එකට දෙන්නම් ක්‍රියාපද list එකක් මම chart එකක් එවන්න. ඒ chart එකේ සිංහල අදහසත් එක්ක වර්තමාන ක්‍රියාපද, අතීත ක්‍රියාපද මේ ඔක්කොම තියෙනවා. ඒක බලා ගන්න. learn කියන එකේ අතීතය learn ed වෙන අවස්ථාව. මේකට t එක එහෙම දාන්න යන්න ඕනේ නැහැ. ed දාන්න ed ඉවරද. ඊළඟට ඉංග්‍රීසි කෙනෙක් ගන්න. ඔන්න අදහස අතීතයෙන් නෙවෙයි. ඒ කියන්නේ අතීතයෙන් ලකුණු 10 ප්‍රශ්නය આવොත් මම ලියන්නේ මේ අදහස මේ විදියට.
දැන් අර 2017 දී මොකද කරන්නේ කියලා 2016 දී හුව නේද? එතකොට කාලය අනාගතයි නේද? ෆියුචර් නේද? දැන් අනාගතෙන් අහද්දී මම අහන්නේ මේ වාක්‍ය අනාගත කරලා ප්‍රකාශ කරන්න. එතකොට හරිම ලේසියි. will කියන වචනේ භාවිත. will එක will ගන්න. will. දැන් ක්‍රියාපදයේ වර්තමානයේ ගන්න. වර්තමානයේ තමයි we will learn English. දැන් මෙතන අර කාල තුනම හරි. ඔබට ලියන්න අවශ්‍ය වෙන වර්තමානයේ, ඔබට ලියන්න අවශ්‍ය වෙන අතීතය, ඔබට ලියන්න අවශ්‍ය වෙන අනාගතය. ඒ කාල තුනම නොදැන. ඔබ වාක්‍යයක් හදද්දී මුලින්ම ගන්න සබ්ජෙක්ට් කියන අවස්ථාව, ඊට පස්සේ ගන්නවා verb කියන අවස්ථාව, ඊට පස්සේ ගන්නවා object කියන අවස්ථාව. මෙතනදී මතක තියාගන්න ඔබට ලියන අදහස අතීතයට වෙනවා නම්, ඔබට අවශ්‍ය අතීත අදහසක් ලියන්න නම් ක්‍රියාපදේ අතීත කරන්න. ඔබට අවශ්‍ය අනාගත අදහසක් ලියන්න නම් දැන් පේපර් එකේ පැහැදිලිව දෙනවනේ. අනාගත අදහසක් ලියන්න නම් will එකත් එක්ක ලියන්න. ඔච්චරයි. ඔය රටාව ප්‍රගුණ කරන්න. දැන් බලන්න තව උදාහරණයක්. මේකේ අවශ්‍ය දෙයක් තියෙනවා සටහන් කරගන්න. ඕක පොඩ්ඩක් ලියා ගන්නකො වැදගත් වෙයි. learning කියන්නේ වර්තමානයි. මෙතෙන්ට ing දාන්න එපා. මම මේ සිම්පල් එක දාලා කියාපුන්නේ. ඔබ ing දානවා නම් am is එක දානවා. එතන දැන් we එක ආනේ we are learning කියලා ගන්න වෙනවා එහෙනම්. present tense එකෙන් paragraph එක ලියද්දී future tense දාන්න පුළුවන්. අර්ථය ගැලපෙනවා නම් ඒ කියන්නේ දැන් මම present tense එකේ ලියාගෙන යද්දී මට අවශ්‍ය නම් අනාගත අදහසක් ලියන්න future tense දාන්න. හැබැයි පේපර් එකේ අහලා තියෙනවා නම් විතරක් පේපර් එකේ එහෙම කියලා නැත්නම් දාන්න එපා. ඔය C+ එක ගත්තාම ඔබගේ GPA එක හැදෙන්නේ C+ එකත් එක්ක තමයි රිපීට් වෙලා C+ ගත්තාම කලින් එක නෙමෙයි එතකොට මේ C+ එකනේ වැලිඩ් වෙන්නේ GPA එක හැදෙන්නේ ඒකට. ක්ලාස් එක අද 5 වෙනිකන් යනවා 3 5 දැන් 5 නේද? C අරගෙන ෆේල් නොවි ආපහු ලියලා ඒ ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. ෆේල් නොවි දැන් හිතන්නකො මට තියෙනවා කියලා C එකක් මට ලබන අවුරුද්දේ ලියලා ඒ ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. එහෙම පුළුවන්. පාස් වලින්ද ෆියුචර් වලින්ද ලියන්නේ කියලා හොයන්න කොහමද? අර මම පේපර් එකේ මුල පෙන්නුවේ. තරක් වෙන සම්බන්ධ වුණා නම් මේ රෙකෝඩින් එකේ මුල බලන්නකො මම පැහැදිලි කිරීමක් කරනවා ප්‍රෙසන්ට් පාස් ෆියුචර් සම්බන්ධයෙන්. තවදුරටත් ඉදිරිය මම ඒක කියලා දෙන්නම්. මෙහෙමයි ඔක මේ ඒක ටිකක් බුද්ධිමත්ව හිතන්න. දැන් ඔබගේ GPA එක දෙකට වැඩි ඇති. හරි දැන් වැඩි ඇති. ඒතර ඉංග්‍රීසි වලට D වෙන්නත් පුළුවන්. හැබැයි ඔබ තව විභාග ලියනවා. ඒ විභාගවල රිසල්ට් යම් හේතුවක් මත අඩුවීමක් වුණොත් ඒ GPA ගේ බලන් ඉඳි 15 බහින. එතකොට උපාධිය ගන්න බැරුව හිර වෙනවා. ඒ නිසා අඩුපාඩු ටික හදාගන්න එක වඩාත් ඇඟට ගුණයි නැත්නම් නුවණයි කියලා මම හිතනවා. නැතු ඔබ ස්ථිරව දැන් ෆයිනල් ඉයර් දක්වාවත් ආව කෙනෙක් නම් ඉතින් ගැටලුවක් නැහැ. නමුත් අන්තිම මොහොතේ එක්සෑම්ස් එකක් දෙකක් එහෙම වුණොත් රිසල්ට් එක අඩු වුණොත් අර GPA එක අනිත් පැත්ත ගහනවා අනිවාර්යෙන්ම. ඒක 아무තු සිස්ටම් එකක් යන්නේ ඔබ දන්නවද සිස්ටම් එක. හරි දැන් මේක බලන්න මෙහෙම මම ලියනවා I go to the මේ the එක ඇත්තටම අවශ්‍යම නැහැ. I go to the office කියලා. මේක වර්තමානයි. මම ඔෆිස් එකට යනවා. දැන් මේක අතීත කරන්නේ ක්‍රියාපදේ විතරයි අතීත කරන්නේ. go එක වෙන් කරා. I went to the office. දැන් මේක අනාගත කරද්දී ඔබ will එක ගන්න. එච්චරයි. නේද? I will go to the office. ඔච්චරයි. හරිම ලේසි. කොහොමද වර්තමාන අදහස ලියන්නේ? වර්තමාන ක්‍රියාපදයක් අරගෙන. එතකොට කොහොමද අතීත අදහස ලියන්නේ? අතීත ක්‍රියාපදයක් අරගෙන. එතකොට කොහොමද අනාගත අදහස ලියන්නේ? මේ කියන වචනයත් එක්ක වර්තමාන ක්‍රියාපදය අරගෙන. දැන් ලිවීමේදී ප්‍රශ්නයක් නැතුව ඇති. වර්තමාන අදහස ලියද්දී වර්තමාන ක්‍රියාපද
අතීත අදහස ලියද්දී අතීත ක්‍රියාපදත් අනාගත අදහස ලියද්දී will එක වර්තමාන ක්‍රියාපදත් ගන්න. මේට අමතරව වර්තමාන අවස්ථාවේදී ඔබට ing අවස්ථාව භාවිතා කරන්න පුළුවන්. ඒ ing අවස්ථාවේදී am එක හරි is එක හරි are එක හරි භාවිතා කරලා මේවත් එක්ක verb එකට කියන්නේ ක්‍රියාපදයට එකතු කරන්න ing. ඒක වර්තමානයෙන් විතරක් ලිවීමට ගන්නේ ඇති. අතීතයෙන් ලියන්න මේව ගන්න ඕනේ නැහැ. අනාගතයෙන් ලියන්න මේව ගන්න ඕනේ නැහැ. අතීතයේදී මේක am is are was were වෙනවා අනාගතේ will be වෙනවා එහෙම ඕනේ නැහැ. ඔබ මේක විතරක් ගන්නකො වර්තමානයේදී. වර්තමානයේදී additionally මේක ගත්තොත් දැන් am is are තෝරන්න දන්නව නේද? I කියන කර්තෘපදයේදී am එක ඒක වචන කර්තෘපද අවස්ථාවේදී is එක බහුවචන කර්තෘපද අවස්ථාවේදී I එක එහෙමනේ යන්නේ නේද? am is are. එතකොට මේ am is are වලත් එක්ක verb එක ing දැන් මෙතන I go to the office කියන එක I එක am එක I am go එක going I am going to the office ඒ විදිහට ගන්න පුළුවන් වර්තමානයේට විතරයි. ඔක කටසටහනක් දාන්න. ඔක කටසටහන දාන්න. දැන් ඒතර මම දැන් මේ වෙද්දි කියලා දෙනවා සාමාන්‍ය ස්ට්‍රක්චර් එක මොකද්ද පෞද්ගලික ලියුමක රාජකාරී ලියුමක කොහොමද එන්නේ? ප්‍රොනවුන්ස් වලින් ප්‍රශ්නයක් ආවොත් ඒකට අවශ්‍ය දැනුම මොකද්ද? කන්ජන්ක්ෂන් වලින් ප්‍රශ්නයක් ආවොත් ඒකට අවශ්‍ය දැනුම මොකද්ද? ලියද්දී වර්තමාන අදහස ලියන්නේ කොහොමද? අතීත අදහස ලියන්නේ කොහොමද? අනාගත අදහස ලියන්නේ කොහොමද කියන එක මේ වෙද්දි කතා කරලා තියෙනවා. දැන් මේ වැඩසටහනට අදාළව නිබන්ධන නිකුත් කිරීමක් කරනවා. තවම කිසිම නිබන්ධනයක් ඉවර නැහැ. අපි නිබන්ධන ටික ලබා දෙනවා. හෙට දවස අනිත් දවස වගේ වෙද්දී ඒ අවශ්‍ය සෙමිනාර්ස් වලදී නිබන්ධන ටික ලබා දෙනවා. එතකොට දැන් ඔබ මතක තියාගන්න මේ සෙමිනාර් ටයිම් ටේබල් එක අද තියෙනවා, හෙට උදේ තියෙනවා, හෙට සවස තියෙනවා, සඳුදා රාත්‍රී දෙකක් තියෙනවා, ආපහු සිකුරාදා තියෙනවා. සිකුරාදා බොහෝ දුරට තවත් අමතර සෙමිනාර් එකක් වැටේවි. ඒ හැම එකේම රෙකෝඩින් ලබා දීමක් කරනවා. ඒතර මේ 11 විභාගෙ ලියන ජපුර ඉන්න අයට තමයි මේ වැඩසටහන ටික පවත්වන්නේ. මේ සෙමිනාර්ස් ටික තුල නිකම්ම පේපර් ටික කතා කරලා අවසන් කිරීමක් නෙමෙයි. පේපර් එක ලියන විදිය පවා තියරි එකත් එක්කම කියලා දෙනවා. කෙටි ක්‍රම ඔස්සේ. එතකොට දැන් කෙලින්ම පේපර් එක අරගෙන මේක කරන්න තත්ත්වයට ආවේ නැත්තේ එහෙම වුණොත් පේපර් එක ලියන්න පුළුවන් ඉන්නේ මට මන් දෙන උත්තර ටික ඔබේ කොපි රයිටින් කරන විතර වැඩක් වෙන්නේ නැහැ. තනියෙන් කරගන්න බෑ. ඒ නිසායි තියරි එකත් එක්ක ඔබ පේපර් එකට ගේන්නේ. ඒ නිසා ඔබ සාර්ථක වෙනවා අනිවාර්යෙන්ම. හැබැයි තියරි විතරක් නෙමෙයි පේපර් උත් කතා කරනවා අනිවාර්යෙන්ම 2014 පේපර් එක 2015 පේපර් එක 2017 පේපර් එක අනිවාර්යෙන්ම කතා කරනවා. ඒ පේපර්ස් ටික මුල් කරගෙන තමයි මේ සෙමිනාර්ස් පහ මේ 6ක් වෙනවා 6 වැටෙන්නේ. ගොඩක් දුරට සිකුරාදා අමතර තව සෙමිනාර් එකක් වැටෙන්න පුළුවන්. එහෙම සෙමිනාර්ස් 7ක් වෙනවා. මේ 7ටම ගාස්තුවක් ආයතනික ගාස්තුවක් ලෙස 2500 අය කරනවා. ඒ කටයුතු කරගන්න රෙකෝඩින් ලැබෙන විදිය ආදිය සියල්ල ඔබ දැනුවත් කරාවි. ඒතර මේ ටික අද කාල වේලාව අවසන් නිසා සෙමිනාර් එක මම මෙතනින් ඉදිරියට යන්න බලාපොරොත්තුවක් නැහැ. පහු වෙලා තියෙන නිසා මෙන්න මේ නම්බර්ස් වලින් ඔබට කතා කරන්න පුළුවන් ආයතනික නම්බර් 511 අවශ්‍ය තොරතුරක් තියෙනවා මේක කෝල් එකක් දෙන්න මැසේජ් දාලා බලන් ඉන්න අතරම මොකද මැසේජ් වලට ටිකක් රිප්ලයි දෙන්න ප්‍රමාද වේවි මේ ළමයි ප්‍රමාණය වැඩි දැන් වෙනත් ක්ලාසස් උත් යනවා හදිසියේ එක්සෑම් එකත් එක රිපීට් එකක් ඇඩ් කරා යුනිවර්සිටි එකෙන් ඒ නිසා පොඩ්ඩක් ආයතනික නම්බර් එහෙම කාර්යබහුලයි සමහරකට කෝල් එක එකවර ආන්සර් වෙන එකක් නැති වෙයි සමහරකට බිසි වෙවි නමුත් ඔබ හැකියි කෙනෙක් සම්බන්ධ කරගනින් මේ අංකයෙන් අවශ්‍යම දෙයක් තිබ්බොත් පමණක් අවශ්‍යම දෙයක් ඒ කියන්නේ කාර්යාලයේ ලබාගත යුතු තොරතුරු ඒකෙන් ලබා ගන්න ඒ ඇරෙන්න වෙනත් අවශ්‍යම යමක් තිබ්බොත් පමණක් මෙන්න මේ පහලේ තියෙන 810 කියන ඩයරෙක්ට් නම්බරේ ඔබට මාව සම්බන්ධ කරගන්න පුළුවන් මටත් කෝල් එකක් දෙන්න මැසේජ් දාලා රිප්ලයි එකක් බලාගෙන ඉන්න එපා අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙන්න අනිවාර්යයෙන්ම 2014 15 17 කියන පේපර්ස් ටික සෙමිනාර් එක තුල කතා කරනවා. ඒ පේපර්ස් ලියන්න, ඒ පේපර්ස් තේරුම් ගන්න, ඒ පේපර්ස් වල ලියන ප්‍රශ්න සියල්ල සාකච්ඡා කරනවා. ඒකට අදාළ ප්‍රායෝගික දැනුම සහ තියරි නොලෙජ් එකත් අපි අනිවාර්යයෙන්ම කතා කරලා 11 වෙනි විභාගයට පොත් සූදානම් කරනවා. විභාගයට අවශ්‍ය සියලුම කොටස් ටික මේ දේශන 7 තුලින්, මේ සෙමිනාර්ස් 7 තුලින් අනිවාර්යයෙන්ම ආවරණය වීමක් සිදු වෙනවා. එහෙමනම් ඔබ මේ අභියෝගය ජය ගන්න මේ රිපීට් එක කොට දා ගන්න එහෙම නැත්නම් මේ රිපීට් නොවි අලුතෙන්ම ලියන අය රිපීට් නොවි වැඩේ ලස්සනට කොට දා ගන්න පුළුවන් වේවි මේ සෙමිනාර්ස් ටිකත් එක්ක සම්බන්ධ වීම. හොඳයි එහෙනම් මෙතනින් ඉදිරියට යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මම. අපේ අනිත් පන්තියේ ඔය GQ ඉන්න අය ඔබගේ සාමාන්‍ය පන්තියේ සාමාන්‍ය පරිදි ක්‍රියාත්මක වෙනවා. ඒවැ වෙනස්කම් වෙද්දී අපි දැනුම් දීමක් කරන්න අද හවසන් සාමාන්‍ය ලෙස
පන්තිය තියෙනවා. අලුතෙන්ම පටන් ගත්ත පන්ති රාත්‍රී 10 කාලා නේද? එකක් තියෙනවා. ඒතර ඒවට සම්බන්ධ අවශ්‍ය නැහැ. විභාගෙ ලියන අය මේකට ආව නම් හරි. විභාග නොලියන 19 20 අය පමණයි මේ පන්තියට එන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි මෙතනින් අවසන් කරමු. තවදුරටත් ඔබට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට මෙසේජ් එකක් දාන්න. අපේ WhatsApp group එකට add වෙලා නැති අය ඉන්නවා නම් ඔය link එකකින් add වෙන්න බැරි වුණා නම් මේ numbers වලට කතා කරලා ඔබට WhatsApp group එකට add වෙන්නත් පුළුවන්. විභාගයට පෙර ඔබව සූදානම් කරනවා සෑම දේශනයක පටිගත කිරීමක් වෙනවා. මේ පටිගත කිරීම ඔබට පෞද්ගලිකව පමණයි නැරඹිය හැකි. ඔබට ෂෙයා කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැති වේවි. එහෙමනම් අපි අවසන් කරමු. ඔබට මොනවා හරි ප්‍රශ්න තවදුරටත් තියෙනවා නම් යොමු කරන්න. ඉදිරි සෙමිනාර්ස් වලදී නියමිත වේලාවට අවසන් කරන්න මට බැරි වේවි. අමතර වේලාවක් ගත කරන්න සිද්ධ වේවි. ඔබ රස්සා කරන අය ඇති, කාර්යබහුල අය ඇති. එනිසා යම් මම කරන තැන් ඔබ රෙකෝඩින් වලින් හරි ආවරණය කරගන්න කියලා මම මතක් කරනවා. එහෙමනම් නැවතත් අපි හෙට උදෑසන හම්බ වෙමු. මේ දීපු ගෲප් වලටම අපි හෙට උදෑසන ලින්ක් එකක් ලබා දෙන්නම්. ගෙවීම් කටයුතු සම්බන්ධයෙන් ගැටලු තිබ්බොත් ඔබ ආයතනික අංකයට 511 කතා කිරීමක් කරන්න. හොඳයි එහෙනම් see you next Sunday tomorrow morning. ඔබේ තියෙන ප්‍රශ්න මට දැන් යොමු කරන්න.